මේ අරගල බිමට දැන් භූමිකාවක් නැහැ. ඔවුන්ගේ භූමිකාව තමයි ගෝඨාභය රාජපක්ෂ එළවල රනිල් වික්‍රමසිංහ මහත්තයා මේ පුටුවේ වාඩි කරන එක. ඒක ඉවරයි දැන්. දැන් ඔවුන්ට තලලා ඔවුන්ව මර්ධනය කරන්නේ අර අනිත් අයටත් පාඩමක් උගන්වන්න. විදේශ විනිමය පනත වගේ දේවල් වෙනස් කරන්න නැතුව මේ රටේ තියෙන ගස් කොළන් ටික ඔක්කොම කපලා මේ රටේ තියෙන පස් ටික ඔක්කොම පළලා නැව්වලට පටෝල ඇරියත් හෙට මේ රට ගොඩ යන්නේ නැහැ. අපේ account වලට සල්ලි එනකොට ඒ ටික කෙලින්ම පහුදාම ඩොලර් රුපියල් ටිකට මාරු කරනවා. අපිට අවශ්‍ය ඩොලර් ටිකක් තියාගන්න බෑ. හැබැයි ඒකේ සරදම කියන්නේ මේ රටේ ඒ බැංකු වලින් තවත් ණය අරගෙන පිට රටට ඒ ටිකත් ගෙනහිල්ලා මේ රටේ තියෙන සල්ලි ටික විතරක් නෙමෙයි ඒගොල්ලන්ගේ එන්න තියෙන සල්ලි ටික සහ මේ රටේ සල්ලි ටිකත් ගෙනහිල්ලා වෙන රටවලට ඩම්ප් කරලා තියෙන මිනිස්සුන්ට නීතියේ කිසිම ප්‍රශ්නකුත් නැහැ. අයිබෝන් සුබ සන්ධ්‍යාවක් ප්‍රාර්ථනා කරන ඔබ සියලු දෙනාටම ඔබ එක්වන්නේ රංගිල ශ්‍රී ලංකා රූපවාහිනියේ නින් අද සජීවී සංවාදයේ සමගයි අපි කාලයක් තිස්සේ ඉඳලා මේ දේශපාලන කියවීම ඔබට ලබා දෙන්නට අලුත් දේශපාලන කියවීමක් ඔබට සමීප කරන්නට අපි කටයුතු කරමින් ඉන්නවා. හැබැයි අපට මේ අතීතයේ සිට මේ දක්වා අපි ආපු දේශපාලන ගමන පිළිබඳව ඔබට සතුටුද නැත්නම් ඔබ සන්තෝෂයෙන්ද ඉන්නේ ඔබට ගැන මොකක්ද කියන්න තියෙන්නේ කියලා අහුවොත් ඔබ බොහෝ දේවල් ඔබට කියන්න තියෙවි. හැබැයි අපිට මේ මොහොතේ මේ ප්‍රශ්න දිහා බලලා අපි හරියට විභාග කරගත්තද විනිශ්චය කරගත්තද මේ රට කොතෙන්ටද කොහොමද යන්නේ කියලා. හැබැයි මේ මොහොත ඓතිහාසිකව කවදා හරි කාලෙක අපි මේ කාල සීමාව දිහා කාට හරි දේශපාලනිකව බලන්න පුළුවන් නම් මේක හරි විශේෂ ඊටත් වඩා සුවිශේෂී කාල පරිච්ඡේදයක් කියලා අපි විශ්වාස කරන්නේ අපේ දේශපාලන කියවීම් වලට අනුව. අපි ආයතනයක් හැටියටත් වැඩසටහන හැටියටත් දිගින් දිගටම කල්පනා කළේ මේ සුදේශීය චින්තනය මේ දේශීය නිෂ්පාදන පද්ධතිය සහ මේ ආර්ථික අර්බුදය මේ දේශපාලන අර්බුද වලට ක්‍රමානුකූලව අපි විසඳුම් ටික හොයාගන්නේ කොහොමද කියලා. ඒකෝද දැන් මේ ප්‍රශ්නේ දිහා බලනකොට මුළු මනින්ම ඊටාම ව්‍යාකූල ස්වරූපයක් යම් ආකාරයකට අපිට දකින්න ලැබෙනවා මේ ඇසුරු කරන ඔබ මා කියවන මේ අපි පිරිවරාගත්තු තොරතුරු ඇසුරු කරනකොට අපිට ඒවා කියන්න පුළුවන්. හැබැයි මේවා පිළිබඳව යම් යම් කණ්ඩායම් විවිධ විදිහට විශ්ලේෂණය කරනවා. උදාහරණයක් හැටියට අරගලය කියලා ගත්තාම දැන් අරගලය පිළිබඳව කියවීම් ගොඩක් බිහි වෙලා තියෙනවා. ඒ සම්බන්ධව කණ්ඩායම් ගොඩක් බිහි වෙලා තියෙනවා. දැන් යම් ආකාරයක අපි මුණ දීපු ආර්ථික ප්‍රශ්නය ඔබෙන් ඇහුවොත් විසඳිලාද කියලා මාස ගණනාවක් ගිහිල්ලා අපි මේ ආර්ථික ප්‍රශ්නේ අපි තාම විසඳගෙන නැහැ. හැබැයි අපි මේ ප්‍රශ්නේ අතහැරලා අපි තව වෙන ප්‍රශ්න ගොඩක එල්ලිලා ඉන්නවා. ඔබගෙන් ඇහුවොත් නිශ්චිතවම ඔබට මේ ප්‍රශ්නේ අදාළද කියලා. සාමාන්‍යකව අපිට කවුරු බලයටපත් වුණත් කවුරු මෙතෙන්ට ආවත් අපි නිශ්චිතව මුහුණ දීමට නියමිතව තිබෙනවා කිසියම් බාධක අභියෝග ගැටලු රැසක්. ඒවට උත්තර හොයාගෙනද අපි ඉන්නේ. ඒවට උත්තර හොයන්න අපිට උනන්දුවක් තිබුණාද? හැබැයි ඒක අපි මේ කොහෙද ඉන්නේ? අපි හැමදාම මේ ප්‍රශ්නය ඔබට සමීප කරන්න උත්සාහ කරා. අපි කියන්නේම මේ ප්‍රශ්නයේදී අපි කොහෙද හිටගන්නේ? අපි මොකක්ද මේක පිළිබඳව අපේ විශ්ලේෂණය. අපි මේ ගැන නිසි අධ්‍යයනයක් කරලා තියෙනවා. අපි මේ අරගල භූමියක හිටි අපි මේ රටම සටන් බිමක් කියලා අපි ඓතිහාසිකව කියවමින් ආවේ. කොහේ හරි තැනක කඳවුරු බැඳගත්ත කණ්ඩායමකට විතරක් නෙවෙයි අපි අපිට අරගලයක් තියෙනවා කියලා අපි ඓතිහාසිකව කියවමින් හිටියේ. අපි හිතනවා ඊට වඩා මේක ටිකක් පුළුල්ව දකින්න ඕනේ. හැබැයි ඔබ මේ වෙලාවේ මොනවා කිව්වත් ඔබේ මනෝභාවය දේශපාලන මනෝභාවය මේ මොහොතේ සකස් වෙලා තියෙන්නේ මේ මොහොතේ සිදු වුණ අද දවස වන විට අපිට අලුත් ජනාධිපතිවරයෙක් ඉන්නවා. අලුත්ද කියලා ඇහුවොත් ඔබකට උත්තරයක් ඔබ ළඟ තියෙයි. මේ පරවණම කෙනෙක් ගෙනල්ලා අලුත් ජනාධිපති කෙනෙක් හැටියට තියන්නත් පුළුවන්. ඊට පස්සේ අග්‍රාමාත්‍යවරයෙක් ඉන්නවා. තව ඊට පස්සේ අලුත් කැබිනට් මණ්ඩලයක් දියුණු දීලා තිනවා. දැන් ඇමතිකම් ගැන අපි දන්නවා කොහොමද වෙන්නේ කියලා දන්නවා. හැබැයි මෙතනින් එහාට වැඩ සිදු වෙන්නේ කොහොමද? අපි දන්නවා මේ සිදුවීමෙන් පවතින දේශපාලන වෙනස මොකක්ද? ඔබටත් මටත් හොරෙන් තව පිටපතක් තියෙනවද? මේ පිළිබඳව කතා කරමු. අපි ආරාධනා කළා වෛද්‍ය වසන්ත බණ්ඩාර මහත්මයා. අපි ඔබ ආදරෙන් පිළිගන්නවා. අයබෝන්. ඒත් එක්කම දීර්ඝ කාලයක් තිස්සේ මේ ආර්ථිකය ගොඩ නැගීමේ සහ මේ ශ්‍රී ලංකාව ආර්ථිකව නගා සිටුවීමේ කාර්යයේදී බලශක්ති ශේෂ්ත්‍රයේ
ප්‍රවීණෙක් එතුමන් වරින් මර අපිත් එක්ක මේ කතාව ඔබට කියන්න සහභාගී වුණා. අද මේ ඔබ අලුත් රටක් හැදෙනවා යයි කියලා හිතන වෙලාවෙත් අපි එතුමන්ට ආරාධනා කළා ඉංජිනේරු කීර්ති වික්‍රමරත්න මහත්මයා අයිබෝන් කියලා පිළිගන්නවා. ඒත් එකම මේ දේශීය නිෂ්පාදන පද්ධතිය පිළිබඳව මොබිල් ලංකා පදනම සහ ශ්‍රී ලංකාවේ තවත් ස්වදේශික නිෂ්පාදන පද්ධතිය ආරක්ෂා කරන්න ජාතික ආර්ථිකය පිළිබඳව බොහෝ දේ රටට දෙන්නට සහ මම හිතන එතුමන් දීර්ඝකාලීනව මේ අර්ගලකරුවෙක් තමයි එතුමන් මේ බිමේ වෛද්‍ය සුමිත් වන්නාරච්චි මහත්මයා අයිබෝන් කොහොමනත් සමහර අය අර්ගලකරුවෝ හැටියට දකින්නේ නැති වෙයි බොහෝ අය. මොකද මේ බිමේ සටන් බිමක් හැට ඓතිහාසිකව බොහෝ දේවල් කියමින් හිටපු කණ්ඩායමකුත් හිටියා ශ්‍රී ලංකාව ඇතුලේ. හැබැයි මේ අපි සාකච්ඡාවට එමු. සිදුවීමින් පවතින දේශපාලන වෙනස මොකක්ද? දැන් මේ අලුත් වෙනසක් අපිට ආවා. පරණ වුණත් අපි අලුත් ජනාධිපතිවරයෙක් හැට රනිල් වික්‍රමසිංහ මහත්තයා පිළිගන්න වෙලා තියෙනවා අපිට. එතුමන් අතිගරු කෑල්ලත් අයින් කරලා ගරු ජනාධිපති හැටියට හඳුන්වන්න කියලා වැඩේ පටන් ගත්තේ. ඉතින් මේ බොහෝ අයගේ අලුත් බලාපොරොත්තු ඇති වෙමින් තිබෙනවා. සමහරුන් අරගල ඇතරම නිමා වුණා මේ බලයට පැමිණීමත් එක්කම. තවත් යම් කණ්ඩායම් අරගල බිමිත් රැඳී ඉන්නවා. එක්තරා දුරකට තාම අරගල කරුවොත් එක තැනක ඉන්නවා. මර්ධනයක් තියෙනවා කියලා කියනවා. මේ පැත්තෙන් ආණ්ඩුවක් හැදිලා තියෙනවා. වසන්ත බණ්ඩාර මහත්තයා මොකද්ද මේ සමස්ත දේශපාලන බිම ඇතුලේ තනින් තන සිදුවීමින් පවතින දේවල් ටික? මේ ව්‍යවස්ථාදායක විධායක අධිකරණය, අරගල බිම, තරුණ ප්‍රජාව, ඔබතුමාලා වැනි ජාතික සංවිධාන සහ සිවිල් සංවිධාන තව තැනක. මොකද්ද මේ තේරෙන්නේ නැති අර්බුදේ? මේ සංවිධාන හුදකලා කරලා දමමින් ආණ්ඩුවක් ඉස්සරහට යන අර්බුදේ මොකක්ද? මේක කෙටිද දිගයිද අපි පැහැදිලි කරගමු. ගමගේමතුමා එක්තරා විදියකට මේක අවුරුදු 10ක විතර ආපු ව්‍යාපෘතියක කූට ප්‍රාප්තියක් කියලා තමයි අපි දකින්නේ. අපි සංවිධාන විදිහට අපේ ජාතික සංවිධාන දේශීය ජාතික ව්‍යාපාරය වගේ ව්‍යාපාර බිහි වුණෙත් අද ජනාධිපතිතුමා ලෙස කටයුතු කරන රනිල් වික්‍රමසිංහ මහත්මයා අගමැතිවරයා ලෙස ඉද්දී ආරම්භ කරපු ක්‍රියාවලිය නිසා. එතැන් සිට ඒ ආපු ගමන පිළිබඳව අපි ගැඹුරු අපේ පුළුල් අධ්‍යයන කවයක් තියෙනවා. අපි තොරතුරු රැස් කරලා අපි ආරක්ෂක හමුදාව වලට යුද අපරාධ චෝදනා එල්ල වුණාම අපි ඊට එරෙහිව ආණ්ඩුවක් කළ යුතු වැඩ අපි සංවිධානයකින් කළා. ජිනීවා වල ගිහිල්ලා අපි විත්ති වාචක ඉදිරිපත් කරා. අපේ රණවීරෝ යුද අපරාධ කළේ නැහැ කියලා. ඒවා ජාත්‍යන්තරවත් පිළිගැනීමට ලක් වුණා. ඒතර අපි මේක ගැඹුරු අධ්‍යයනයක් කළා තියෙනවා. ඒ නිසා අපිට ඕනෑම මාධ්‍යයක ඕනෑම කෙනෙකුට අභියෝග කරන්න පුළුවන්. අපි මේ කියනවා බොරු නම් අපි කොල්ල කෑල්ලක්වත් නැතුව ඇවිල්ලා අපිට මතකයෙන් ඒක වාද කරන්න පුළුවන්. ඒ තරම් ගැඹුරින් අපි මේක අධ්‍යයනය කරලා තියෙනවා. එතකොට ගමගමතුමා මේක 2009 යුද ජයග්‍රහණයෙන් පස්සේ තමයි මේ මහින්ද රාජපක්ෂ පාලනය පෙරලා දැමිය යුතුයි කියන තීන්දුවට එන්නේ. ඇමරිකාවේ NED කියලා තියෙන සංවිධානයක්. මේව සම්බන්ධයෙන් කාටරි අධ්‍යයනය කරන්න ඕන නම් මම ඔබතුමාට දැනට අපේ සෙනාලි වඩුගේ කියන මාධ්‍යවේදිනිය මේ කරුණු ඔක්කොම එකට ගොනු කරලා කෙනෙකුට පහසුවෙන් වෙබ් අඩවි වලට ගිහිල්ලා තොරතුරු හොයාගන්න පුළුවන් විදිහට ලේඛනයක් සකස් කරලා තියෙනවා. මම ඒක ඔබතුමාට දාන්නම්. ඒතර කවුරු හරි ඉල්ලුවොත් මේවා සාක්ෂි ඇතුවද නැතුවද කියන්නේ කියලා ඒ අයට පුළුවන් ඒවට ගිහිල්ලා අධ්‍යයනය කරන්න. ඒකට යම් කාලයක් ගත වෙයි. එතකොට මෙවැනි ක්‍රියාදාම රටවල් ලෝකේ රටවල් ගොඩක දැන් මේ National Endowment for Democracy කියන NED කියන ව්‍යාපෘතිය ඇමරිකාවේ CIA සංවිධානයේ අනු ශාඛාවක්. ඒක රහස්‍යගත සංවිධානයක්. ඒකේ සංවිධාන ආයතන 4ක් තියෙනවා. එතකොට ලෝකයේ රටවල් 100ක ඔවුන්ගේ ව්‍යාපෘති තියෙනවා. ව්‍යාපෘති 2000ක් විතර තියෙනවා. අපේ රටෙත් ව්‍යාපෘති 20ක් 30ක් තියෙනවා. නීතිත් සංගමයේ අදාළව තමයි ප්‍රධානම ව්‍යාපෘතියක් තියෙන්නේ. එතකොට ඒක 2014 විතර ඉඳලා පටන් ගන්නෙ. ඒතර 2019 අපේ ඔය ලංකාවේ යුද්ධයෙන් පස්සේ තිබුණා ගාලු කතිකාව කියලා. ඒකට සහභාගී වුණ ඇමරිකාවේ 7 වෙනි පැසිෆික් හමුදාවේ ප්‍රධානියා ජෙනරාල් හැරි හැරිස් කියලා. ඒ හැරි හැරිස් කියනවා අපිට ඇමරිකාවට ලංකාව වැදගත් වෙන හේතු 3ක් මත. පළවෙනි හේතුව භූදේශපාලන පිහිටීම. දෙවෙනි හේතුව භූදේශපාලන පිහිටීම. තුන්වෙනි හේතුව භූදේශපාලන පිහිටීම. ඒකට ඔහු කියනවා කොයිතරම් මේ ශ්‍රී ලංකාව දෙස ඔවුන් බලා සිටිනවාද. එතකොට යුද ජයග්‍රහණයෙන් පස්සේ මහින්ද රාජපක්ෂ පාලනය
පෙරලා දැමීම සඳහා ඔවුන් අර අරාබි වසන්තය 2010-11 කාලේ යේමනේ ලිබියාවේ ක්‍රියාන්විතය ලංකාවේ ගේන්න හැදුවා. අපේ ඔය බිමල් රත්නායක වගේ එවකට පාර්ලිමේන්තු මන්ත්‍රීතුමා ජනතා විමුක්ති පෙරමුණේ එතුමා මට මතකයි කිව්වා අපි අරාබි වසන්තයක් ගෙනල්ලා මහින්ද රාජපක්ෂ පාලනය පෙරලා දමනවා කියලා. ඒ කියන්නේ ඇමරිකාවේ සහයෙන් මේක පෙරලා දමනවා කියලා එකක් තමයි ඒ කිව්වේ. මොකද අරාබි වසන්තය කියන ක්‍රියාවලියට මුදල් සැපයුවේ සියලු දේවල් කරේ ඇමරිකානු එක්සත් ජනපදයේ ඔය කියන NEW සංවිධානය කියලා ලෝකයේ පොතපත කියෝන ගැඹුරින් අධ්‍යයනය කරන සියලු දෙනා දන්නවා. මාධ්‍යවේදීන් දන්නවා. එතකොට ඊට පස්සේ ඒ ක්‍රියාන්විතය බැරි වුණාම මොකද යුද්ධයෙන් පස්සේ ජනප්‍රිය නායකයෙක් මහජනයා පාට බස්සලා එක කරන්න බෑ. ඊට පස්සේ අපේ ෆොන්සේකා මහත්මයා එතුමා ගේන්නත් ඒ සංවිධාන බරපතල ලෙස මැදිහත් වුණා කියන සාක්ෂි තියෙනවා. ඒතර එතුමා ඡන්දයෙන් පරද්දන්න බැරි වෙනවා. ඊට පස්සේ 2014 විතර ඉඳලා මේ ක්‍රියාවලිය නැවත මම ඉදිරිපත් කරන ලේඛනයේ සාක්ෂි තියෙනවා. මේ ක්‍රියාවලිය නැවත උත්සන්න කරනවා. එතකොට හැබැයි එතනදී මහින්ද රාජපක්ෂ පාලනය පෙරලා දැමුවට පස්සේ රනිල් වික්‍රමසිංහ මහත්මයා මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා හරහා රනිල් වික්‍රමසිංහ මහත්තයා බලයට ආවට ඒ දෙන්නා අතර ගැටුම සහ නැවත මහින්ද රාජපක්ෂගේ නැගී සිටීම පෙබරවාරි 18 වෙනිදාන් පස්සේ නිසා ඒ අපේක්ෂිත දේවල් ටික කරන්න බැරි වුණා අවුරුදු 5ෙම. හරි. ඒ වෙනුවට ඊට අමතරව මහ බැංකු මංකොල්ලේ නිසා ඇතිවෙච්ච දේශපාලන අර්බුද ඒ ආදී වශයෙන් නිසා පාස්කු ප්‍රහාරය වගේ පාස්කු ප්‍රහාරය ඒවා නිසා ඒ බාරගත්ත වැඩ කොටස රනිල් වික්‍රමසිංහ මහත්තයාට පවරා දීපු වැඩ කොටස අවසන් කරන්න බැරි වෙනවා. එතකොට ඒ අනුව දැන් මේ ගෝඨාභය රාජපක්ෂ පාලනය පෙරලා දමා නැවත ඒ කියන්නේ ඒකට රෙජීම් චේන්ජ් කියලා ඔවුන් එක හඳුන්වන්නේ ප්‍රජාතන්ත්‍රවාදයේ නැවත පිහිටුවීම කියන ඒ වචනේ තමයි ඒකට ආණ්ඩු පෙරලන එකට අදහස් කර ඔවුන් පාවිච්චි කරන වචනේ තමයි ප්‍රජාතන්ත්‍රවාදයේ තහවුරු කිරීම. NEW කියන්නේ National Endowment for Democracy කියන එක. ඒක එල් සල්වදෝරේ, බොලීවියාවේ, වෙනිසුලාවේ, හයිටි, යුක්‍රේන් මේ රටවල් ගණනාවක සාක්ෂි තියෙනවා. ඔය විශේෂයෙන්ම ළඟදී ලංකාවට මාර්තු මාසයේ ඇවිල්ලා ගිය වික්ටෝරියා නූලන් කියන රාජ්‍ය ලේකම්වරිය තමයි ගොඩක් මේ මෙහෙයුම් වලදී නායකත්වයේ සපයලා තියෙන්නේ. පිටපත ලියන්නේ ඇය. ඒතර ඒ පිටපත ලියන කෙනා ලංකාවේ ඇවිල්ලා අධ්‍යක්ෂකයන්ට උපදෙස් දීලා ගියා කියලා තමයි අපිට හිතන්න තියෙන්නේ. කොහොමද යාගේ පිටපත රඟ දක්වන්නේ කියලා. ඒතර මේක ඉතා පැහැදිලිව මහජනයාගේ විරෝධයක් දිගටම තියෙනවා මේ ආණ්ඩු කෙරෙහි. රාජපක්ෂලා කෙරෙහිත් විරෝධයක් විශේෂයෙන්ම බැසිල් රාජපක්ෂ මුල් කරගෙන රාජපක්ෂලා හොරු කියන දැන් ගෝඨාභය රාජපක්ෂ දැන් රනිල් වික්‍රමසිංහ මහත්තයාට මහ බැංකු මංකොල්ලේ සම්බන්ධයෙන් චෝදනා එල්ල වුණා. හැබැයි ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයාට එහෙම චෝදනා එල්ල වුණේ නැහැ. රනිල් වික්‍රමසිංහ මහත්තයාට රණවිරුවන් පාවා දුන්නා කියලා චෝදනා එල්ල වුණා. ගෝඨාභය රාජපක්ෂ මහත්මයාට එහෙම චෝදනා එල්ල වුණේ නැහැ. එතකොට සටන් විරාම ගිවිසුම අත්සන් කළා මේ ප්‍රභාකරන්ට රට පාවා දෙන්න හැදුවා කියලා චෝදනා එල්ල වුණා. මෙතුමාට එහෙම චෝදනා තිබුණේ නැහැ. ඒ රාජපක්ෂ හොරු කියන ඒ මතයට ගොඩක් ඒ බැසිල් රාජපක්ෂ වටා ගෙතුණු කතන්දර තමයි ගොඩක් බලපෑයි. එතකොට නමුත් පොදුවේ මේ තරුණයාගේ මේ අරගල භූමිය හිටපු තරුණයාගේ අපතුලත් තියෙනවා මේ 225ම එපා කියලා කියන්නේ මේ දේශපාලන අපේ දේශපාලන සංස්කෘතිය මේ ඉන්න නායකයෝ මේ අය කෙරෙහි කලකිරීම පිළිකුලක් කෝපයක් තියෙනවා. හරි. එතකොට ඒක මත මේ විරෝධය උස්සන්න කරන්න පුළුවන් වෙනවා. ඒ ගෝඨා ගෝ හෝම් කියලා. ඒක ගෝඨා ගෝ හෝම් නම් ගෝඨා ගෙදර ගියාම කවුද එන්නේ කියන එක මොකද්ද ඊට පස්සේ වෙන්නේ? ඊට පස්සේ ප්‍රශ්නේ විසඳෙනවද? විසඳන ක්‍රමය මොකද්ද? එහෙම එකක් නැහැ. ගෝඨා යන්නම ගියානේ. ඔව්. එතකොට දැන් හැබැයි දැන් කෙනෙක් ඇවිල්ලත් ඉන්නවා. ඔව්. දැන් ලිබියාවේ ජනාධිපතිවරයා මරා දානවනේ. ඒතර ලංකාවේ ජනාධිපතිවරයා පැනලා යන්න සලස්වනවා. රට අතහැරලා යන්න සලස්වනවා. දැන් ඔහුට වරෙන්තු නිකුත් කරනවා යුද අපරාධ වලට අත්අඩංගුවට ගන්න. ඉතින් කොහොමද අවසානයේ ඔහුත් ඒ මරා දැමුවා හා සමානම ක්‍රියාවක් තමයි අවසානයේ සිදු වෙන්නේ. එතකොට දැන් යුද අපරාධ චෝදනා ඇවිල්ලා වරෙන්තු ඇවිල්ලා අත්අඩංගුවට ගත්තොත් ජාත්‍යන්තර අධිකරණයේ හේග් වලට ඉදිරිපත් කරොත් මරා දැම්ම හා සමානයි. එතකොට ඊට පස්සේ මොකද්ද කරේ ලිබියාවේ? දැන් අපේ නළලේ කොටලා තියෙන මේ බලවේග වලට ඕන මේක එතනට අරන් යන්න. ජාත්‍යන්තර මැදිහත් වීමෙන් අන්තර්කාලීන ආණ්ඩුවක් පිහිටවන්න. ලිබියාවේ ගඩාපි මරා දැමූ නිසා මම කියන්නේ සාක්ෂි ඇතුව ලේඛන ඇතුව සාක්ෂි ඇතුව කියන්නේ. ගඩාපි මරා දැමූ නිසා ලිබියාවේ කතානායකත් එක්ක තමයි මේ අන්තර්කාලීන ආණ්ඩුව හැදුවේ. එතකොට ඒක පාර්ලිමේන්තුවට පිටින් ව්‍යවස්ථාවට පිටින් තියෙන බලවේගයක්. ඒ ලංකාවෙත් මේ අර්බුදය උස්සන්න කරලා ආර්ථික අර්බුදය උස්සන්න කරලා ජාත්‍යන්තර මැදිහත් වීම යටතේ
එහෙම ආණ්ඩුවක් හදන්න ඔවුන්ගේ ප්ලෑන් එකක් තියෙනවා. ඒක ඊයේ පෙරදා ඇමරිකාවේ සෙනෙට් එකේ අදහස් දැක්වුවා. බ්‍රිතාන්‍යයේ පාර්ලිමේන්තුවේ ලිබරල් ඩෙමොක්‍රැටික් පක්ෂ නායකයා එඩ් ඩේව් කියන මන්ත්‍රීවරයා අදහස් දක්වලා කියනවා ලංකාවේ දේශපාලඥයන්ට මේ අන්තර්පාලනය පිහිටව ගන්න බෑ. ඒ නිසා ජාත්‍යන්තර මැදිහත් වීමක් අවශ්‍යයි. ජාත්‍යන්තර මැදිහත් වීමෙන් අන්තර්කාලීන පාලනය පිහිටවන්න ඕන. ඊට පස්සේ ඒගොල්ලන්ට ආර්ථික පැකේජයක් දෙන්න ඕනේ. ඒ කියන්නේ මෙන්න මේ තෙල් අර්බුද අරමයන් ගොඩ යන්න ඩොලර් මිලියන 3ක් විතර බිලියන 3ක් විතර IMF කරා දෙන්න ඕන. එතකොට ඒ ආර්ථික පැකේජයට දේශපාලන පැකේජය ගැට ගහන්න ඕන. එතකොට මේ දේශපාලන පැකේජයට ව්‍යවස්ථා සංශෝධන ඔහු කියන මුස්ලිම් සහ දෙමළ නායකයන්ට අවස්ථාවක ඇතුළේ තියෙන්න ඕන. එතකොට මේ බෙදුම්වාදී න්‍යාය පත්‍රයත් එකට ගැට ගහලා තියෙනවා. එතකොට අවසානයේ රනිල් දැන් රෙජිම් එක චේන්ජ් වෙලා ඉවරයි. දැන් ගෝඨාභය රාජපක්ෂ පාලනය පෙරලා දැම්මා. රනිල් ඒකේ අවස්ථා දෙකකදී සිදු වුණේ මයි 9 වෙනිදා පස්සේ රනිල් වික්‍රමසිංහ මහත්තයා අගමැති බවට පත් වෙලා ගෝඨාභය රූකඩයක් බවට පත් වුණා. ඊට පස්සේ ගෝඨාභය එලවා දමලා දැන් රනිල් වික්‍රමසිංහ මහත්තයා ජනාධිපති වුණා. දැන් ඒතකොට රෙජිම් එක චේන්ජ් වෙලා තියෙනවා. අරගලකරු ඉල්ලුවේ සිස්ටම් චේන්ජ්. හැබැයි උන්ට ලැබුණ රෙජිම් චේන්ජ්. දැන් මේ චේන්ජ් වෙච්ච රෙජිම් එක තමයි මේ අරගලකරුවන්ට එරෙහිව මර්ධනය එල්ල කරන්නේ. මේක ඇත්තටම දැන් අරගලකරුවන්ගේ භූමිකාව අවසන්. මේ ජාත්‍යන්තර සංවිධානවල ඒ ඔවුන්ගේ ක්‍රියාකලාපයන් ඔවුන් වෙන රටවල ක්‍රියා කරලා තියෙන විදිය බලපුවම මේ අරගල භූමියේ ඉන්න හිටපු අයගේ භූමිකාව අවසන්. ඔවුන්ගේ භූමිකාව තමයි ගෝඨාභය එලවා දමා රනිල් වික්‍රමසිංහ මහත්තයා ජනාධිපති පුටුවට වාඩි වෙන තැනට පාර කපන එක. නමුත් ඔවුන්ගේ එහෙම පැහැදිලිත් නෑ. ඔවුන් 225ත් එපා කියනවා. දැන් ඔවුන් මේ ජනාධිපතිවරයාටත් ඇතම් කණ්ඩායම් කියනවා මේ ඉන්න දෙන්නේ නැහැ කියලා. ඔව් හරි. දැන් එහෙම නිකන් අර මේ එහෙම අභියෝග කරන්න පුළුවන්. නමුත් දැන් මොහු පෙන්නලා තියෙනවා හදිසි නීතිය ගෙනල්ලා දැන් සෙල්ලම් කරන්න එපා කියලා පෙන්නලා තියෙනවා. ඔතන කියන්නේ මේක ගැටුමකට අරගෙන යනවා කියලාද කියන්නේ? නෑ. මේක ඉතුරු ටික යන්න නම්. ඒ කියන්නේ ජාත්‍යන්තර මැදිහත් වීමකින් අන්තර්කාලීන පාලනයක් පිහිටවලා මේ ඉතුරු ටික අරන් යන්න ඕන නම් රට බෙදීම දක්වා මේ රටේ දේපල විකුණලා MCC ගේ උසම අස්සම් කරලා මේ ඔක්කොටම රනිල් වික්‍රමසිංහ තල්ලු කරන්න ඕන නම් එක පැත්තකින් අවශ්‍යයි ආර්ථික අර්බුදය තව උස්සන්න කරන්න. අපි ගිය වැඩසටහනේදී කිව්වා මේ ඊළඟ 25 වෙනිදාන් පස්සේ මේ අර්බුදය තව උග්‍ර වෙන්න නියමිතයි කියලා. ඒතර IMF එක සල්ලි දෙන්න පමා කරනවා. ඔවුන් දෙන්නේ නැහැ. උනුත් මේක වර්ධනය වෙනකන් ඉන්නවා. එතකොට මේ අරගලකරුවන්ට ඒ එල්ල කරන ප්‍රහාරයත් එක්ක ඔවුන්ට යන්න කියලා කල් දුන්නා නම් සාමකාමී ඉවත් කරන්න තිබුණා. එහෙම දැඩි ප්‍රහාරයක් දෙන්න අවශ්‍ය නැහැ. ඒකෙන් පණිවිඩ දෙකක් දුන්නා. අරගලකරුවන් සමග ගැටුම සිවිල් ගැටුම ඉස්සරහට යන අතරතුර අනිකුත් සංවිධාන වලට ඊළඟට රනිල් වික්‍රමසිංහ මහත්තයාට බාර දීලා තියෙන කොන්ත්‍රාත් එක. රාජ්‍ය ආයතන විකුණන්න, ඉඩම් විකුණන්න. අපි දෙවෙනි වරේදී කතා කරමු. ඔව් MCC අස්සම් කරද්දී ඒකට එතකොට ඒවට විරුද්ධව වෘත්තීය සමිති සහ ජාතික බලවේග නැකටින්න හිතාගෙන ඉන්නවනම් ඒකට ලෑස්ති වෙන්න එපා කියන පණිවිඩය තමයි මේ දුන්නේ. නැත්නම් ඔතන ඉන්න ගෝල් ෆේස් එකේ ඉන්න හාදේව ටික එලවන්න නම් දවස් දෙකක් ඔවුන් කොහොමද යන්න තමයි හිටියේ. දවස් දෙකක් කල් දීලා ගියේ නැත්නම් අයින් කරනවා කියලා කියන්න තිබ්බා. මේ විදිහේ ප්‍රහාරයක් දීලා මර්ධනයක් එල්ල කරන්න අවශ්‍ය නැහැ. මේ විදිහේ බලවත් හදිසි නීති රෙගුලාසි අවශ්‍ය වෙන්නේ නැහැ. කියන්නේ ඉදිරියට ඔහුට තියෙන වැඩ කොටස කරන්න නම් ඒකට කරන්න මෙහෙමයි කියලා පණිවිඩයක් තමයි මේ සමාජයට දුන්නේ. දැන් ප්‍රජාතන්ත්‍රවාදය ඉල්ලා සිටිමින් හඬා වැටුණු මිනිසුන්ට කෑගහපු මිනිසුන්ට හම්බෙන්නේ ආපහු ප්‍රජාතන්ත්‍රවාදයේද නැත්නම් මර්ධනයේද? අපි තවදුරටත් මිනිසුන් හිර කරලා අපි දන්නේ නැහැ. අපිට බලාගෙන ඉන්න පුළුවන්. හැබැයි මේ ප්‍රශ්නේ කොතෙන්ට ගමන් කරයිද කියලා අපි දන්නේ නැහැ. හැබැයි මේ සිදුවීම් පවතින වෙනස සම්බන්ධව ඇතැම් අයගේ විවිධ මත තියෙනවා. කණ්ඩායමක් කියනවා දැන් ප්‍රශ්න ටික හරියයි. උන දැන් තෙල් ටික පිළිවෙලට එන්න පටන් ගන්නවා. දැන් අපිට තෙල් ප්‍රශ්නේ විසඳෙවි. බල ශක්තිය මේ අපහු මේ විදුලි කප්පාදුව අඩු වෙන්න පටන් ගන්නේවි. දැන් පොඩි සහනයක් ලැබෙවි. මේ වගේ සාකච්ඡා සමාජයේ වැඩමින් තියෙනවා. ඒ නිසා අපිට තාම කියන්න බෑ උදාන වූ තත්ත්වයන් පිළිබඳව. කීර්ති මහත්මයා දැන් අපි ඔබ ළඟට ආවොත් දැන් එකක් තමයි ඔබ මේ ආර්ථික අර්බුදය සම්බන්ධව ඔබ දේශපාලන අර්බුදය සම්බන්ධව ඉන්න විචාරකයෙකුත් නෙවෙයි. නමුත් ඔබ ආර්ථිකය සම්බන්ධව ඉන්න ප්‍රවීණයෙක්. හැබැයි ඒතකොට දැන් මේ අපිට මේ සිදුවීම් පවතින වෙනස ඇතුලේ හිතනවාද මේ ආර්ථිකයක් හදාගන්න පුළුවන් වෙයි අලුතෙන් සහ ඒ කණ්ඩායම් දැන් මේ අලුත් කැබිනට් මණ්ඩලය සහ මේ කට්ටිය මේ ප්‍රශ්නේ වටහාගෙන ඉන්නවා කියලා ඔබ හිතනවද? කල්පනා කරනවද මේ රට දැන් ප්‍රශ්නේ දැන් අපිට උත්තර හොයන්න නම් අපි මුණ දුන්නු බලශක්තිය මේ ආර්ථිකය සම්බන්ධ ඩොලර් සම්බන්ධව අපි මුණ දීපු බරපතල ප්‍රශ්න ටික
විසඳ ගන්න නම් අපි අඩු ගන්න ප්‍රශ්නේ තේරුම් ගන්න තියෙන්න බෑ. ඔබ විශ්වාස කරනවද මේ ප්‍රශ්නේවත් තේරුම් ගන්න ඉන්නවා කියලා මේ කණ්ඩායම? ගමගම මතුමා මේ ඇත්තටම මගේ විශ්වාසය නම් ඩොක්ටර් වසන්ත බණ්ඩාර කිව්වට වැඩිය තව පොඩ්ඩක් එහාට යනවා. මම හිතනවා දැන් ඇමරිකාව ඇතුළේ බටහිර රටවල් එසේ කරන අතරෙම තවත් මේ රටට ගිජුකම් කියන විශාල පිරිසක් ඉන්නවා. ඉතින් මේ ඒ හැම ඔයගොල්ලන්ගේම සංකල්පනයක් තමයි පහුගිය දවස්වල ඇති වෙලා තිබුණේ. එතකොට දැන් එතන රෙජීම් චේන්ජ් එකෙන් පස්සේ එතනින් මම හිතන්නේ 80%ක විතර ප්‍රශ්න විසඳුණා. හැබැයි තවත් 20%ක 25ක් පිරිසක් ඉන්නවා මම හිතන්නේ ඒගොල්ලන්ට අවශ්‍ය විසඳුම මෙතන සිද්ධ වුණේ නැහැයි කියලා හිතන. ඒ සියලු දෙනාම අපි තේරුම් ගත යුතු ශ්‍රී ලාංකිකයන් හැටියට ඒගොල්ලෝ මේ රටට ආදරය කරන පිරිස් නෙමෙයි. ඒක තමයි අපි අවසාන වශයෙන් මම කියන්නේ අපේ රටට මේක බලා ඉන්න ජනතාව ශ්‍රී ලාංකිකයෝ නම් පිටරට නොගිහිල්ලා මෙහෙ ඉන්න බලාපොරොත්තු වෙන කට්ටිය නම් ඒගොල්ලන් තේරුම් ගත යුතුයි ඔබතුමා කියනවා වගේ මේකේ යථාර්ථය මොකක්ද කියලා. මෙතන ඇමරිකාව එක පැත්තකින් ඉන්නවා, ඉන්දියාව අනිත් පැත්තකින් ඉන්නවා, චීනේ තව පැත්තකින් ඉන්නවා, යම් අන්තවාදීන් තව කීප ගොල්ලක් තව බලාගෙන ඉන්නවා. ඊට පස්සේ විවිධ ආගමික අන්තවාදීන් ඉන්නවා. ඉතින් ඒ සියලු දෙනාගේම විවිධ වූ බලාපොරොත්තු තියෙනවා. ඒගොල්ලන් කියන්නේ මේ අපි මේ ශ්‍රී ලාංකිකයන් හැටියට දකින්න සිහිනේ නෙමෙයි. ඒගොල්ලෝ දකින්නේ ඒගොල්ලන්ගේ දකින්න වෙනම සිහිනයක්. ඉතින් ඒක අපි තේරුම් ගත යුතු වෙනවා. දේශපාලනයේ කවුරු හිටියත් ඒ මිනිස්සු ඒක තේරුම් ගත යුතුයි. මම හිතන්නේ ඒගොල්ලන්ගෙන් 100%ක්වත් ඒක තේරුම් ගන්න වැඩ කරනවායි කියලා. ඉතින් ඒක يعني මම ඔබතුමා කිව්වා මම දේශපාලනයට සම්බන්ධ නැති පුද්ගලෙක්. හැබැයි ඉතින් මට හිතෙනවා මේ සිද්ධ වෙච්ච දේවල් අනුව එහෙම විශේෂ කතන්දරකුත් මේක තියෙනවා. අපි මේ සියලු දෙනා මේක වටහා ගත්තේ නැත්නම් අපි මේ සියලු දේටම ඇඩ්‍රස් නොකරොත් අපිට මේ ප්‍රශ්නේ විසඳන්න බෑ. එතකොට කවුරු හරි පාර්ලිමේන්තුවට යනවනම් මේ සියලු දේ දැනගන්න ඕනේ. මොකද ඉස්සර වගේ නෙමෙයි. ඉස්සර නම් රටක දේශපාලනය කරනකොට ඒ රටට විතරයි ඒක බලපාන්නේ. එතකොට වසන්ත බණ්ඩාර මැතිතුමා කිව්වා වගේ අපේ රට ගැන ස්ටඩි කරන අඩුම කට්ටිය තමයි අපේ මිනිස්සු. අපි. හැබැයි ලෝකයේ විශාල පිරිස් ඉන්නවා අපේ රටේ තියෙන වස්තුව නිසා හෝ අපේ දේශපාලන පිහිටීම් හෝ භූත දේශපාලන ඒ තත්ත්වයන් නිසා හෝ වෙන යන අවස්ථාවන් නිසා නැත්තම් ඒගොල්ලන්ගේ ආගමික මේ ඌවනාවන් නිසා ඒගොල්ලෝ අපේ රට ගැන මේවා කළා අපේ රට ආර්ථික වශයෙන් කඩාවැටලා ඒක දැහැගැනීමේ ව්‍යාපාරයක් තදේටම තියෙනවා. ඒක අපි මූලික වශයෙන් තේරුම් ගත යුතුයි. ඒක ආර්ථික පැත්තට බැලුවොත් එහෙම ඒ පිරිස් වල තියෙන බලගතුකම නිසා අපිට ඇත්තටම මේ ජාතික ප්‍රතිපත්තියක් මෙච්චර කියද්දී දැන් වසන්ත බණ්ඩාර මැතිතුමා ඇතුළේ ජාතික සංවිධාන කාලෙකින් දකිනවා මේ ජාතික ප්‍රතිපත්තියක් ගේන්න කියලා. හැබැයි අපි ඒක කරගන්න බැරි. මොකද ඕක අමාරු දෙයක් නෙමෙයි. අවශ්‍යතාවයක් තියෙනවා නම් කරන්න පුළුවන් දෙයක්. හැබැයි ඒක නොකරන්නේ අර මේක ස්ථාවර වෙන්න කැමති නැති පිරිස්වල තියෙන බලපෑම නිසායි. ඒක සියලුම අමාත්‍යාංශවල ඒක පේනවා. අපේ අධ්‍යාපනයේ දරුවන්ගේ අධ්‍යාපනය බැලුවත් ඒක තේරෙනවා මේ මොකද දැන් අපි කතා කරන ලෝකෙ දියුණුව කියන රටවල තියෙන ප්‍රධානම දෙයක් තමයි ඒ දරුවෝ ඒ රටට ආදරය කරන විදිහට තමයි හදලා තියෙන්නේ. හැබැයි අපේ රටේ එහෙම සිද්ධ වෙන්නේ නැහැ කිසිම ආකාරයකින්. අපේ රට ගැන කතා කළොත් ඒකේ තියෙන මේ දරුවන්ට ඒක ආදරය වෙන විදිහට ඒක උසස් තත්ත්වයට ගෙනහලා කතා කරොත් වැඩි දෙනා කතා කරන්නේ ඒක පහතට ගේන්න. ඉතින් ඒ වෙනස් වීම අනිවාර්යයෙන්ම විය යුතුයි. ජාතික ප්‍රතිපත්තිය එනවා වගේම ඔබතුමා කිව්වා වගේ මේකේ අලුත් ආණ්ඩුවක් හරි ක්‍රියාත්මක වෙනවා නම් ජාතික ප්‍රතිපත්තිය ගේනවා වගේම දරුවන්ගේ අධ්‍යාපනය වෙනස් කරන්න ඕනේ. එහෙම කිසිම තමුන්ගේ කමක් නැති, තමුන්ගේ රටක් ගැන හැඟීමක් නැති, මට හෙට යන්න පුළුවන් රට යන්න ඕනයි කියන ඔක්කොම තියෙන දේපල ටික විකුණලා යන්නයි කියන තත්ත්වයේ ඉන්න මිනිස්සුන්ගෙන් රටක් හදන්න බෑ. එතකොට අපි මේක බලා ඉන්න බහුතර සමාජය හැටියට අපි ඒක තේරුම් ගන්න අපේ දරුවන්ට ඒ අධ්‍යාපනය දෙන්න අවශ්‍යයි. ඒක කොහොමද දෙන්නේ කියන එක ඉතින් දීර්ඝ කතාවක්. ඉතින් මම කියන්නේ ඒ ටික පසුබිම හැදුනේ නැත්නම් අපිට රටක් වශයෙන් ගොඩ එන්න බෑ. දියුණුවයි කියන හැම රටකම ඒ තත්ත්වය තියෙනවා. එතකොට අවසාන වශයෙන් ඔබතුමාගේ ආර්ථික කතන්දරයට આવුත් එහෙම බලශක්තිකේත්වය කියන එක ඇත්තටම අපි මේ වෙලාවේ යම් ව්‍යාපෘතිවක අපේ මට්ටමින් සංවිධාන ගතව කරගෙන යනවා. ඒ කියන්නේ මේ තිබිච්ච මේ අර්බුදයට ප්‍රධාන වශයෙන් බලශක්තිය නම් හැබැයි දැන් බලශක්ති අර්බුදය කියන එක ඩීසල් ටිකක් ලංකාවට ආපයි කියලා ඒක බලශක්ති පස්සේ විසඳිලා නැහැ.
ඒ ප්‍රශ්නේ එහෙමම තියෙනවා. ඒතකොට අපි මොකද කරන්නේ? අපි තව ණය අරන් තව ණය වෙවි අපි ඩොලර් වලින් ඩීසල් ගහනවා. හැබැයි එහෙම වීමට කිසිම අවශ්‍යතාවයක් නැහැ. මොකද අපේ රටේ ඒ ටික මගහැරලා අපිට ට්‍රාන්ස්පෝර්ට් එනර්ජි හෝ ඉලෙක්ට්‍රිකල් එනර්ජි කියන ටික සියලුම ස්වයං පෝෂිත වෙන්න අවශ්‍ය වෙන සියලුම පසුබිම් ස්වභාව ධර්ම විසින් අපිට දීලා තිනවා. ඉතින් අපේ යුතුයකම අපේ වගකීම ඒ දේ කිරීම. ඉතින් අපේ පෞද්ගලික සංවිධාන හැටියට අපි බලනවා රටට හිතකර පිරිස් රටට ආදරය කරන පිරිස් සම්බන්ධ කරලා තම තමාගේ වහලේ උඩ සෝලාර් පැනලයක් සහ බැටරියක් දා ගැනීම ඉඳලා ඉලෙක්ට්‍රික් බයික් එකක් හෝ ඉලෙක්ට්‍රික් වාහනයක් පාවිච්චි කිරීම දක්වා අපි ඒ දෙක ක්‍රියාත්මක කරන්න අවශ්‍යයි කියලා. ඒකට අවශ්‍ය සහ ගෑස් වෙනුවට අර මම කිව්වාගේ අපිට ඉන්ඩක්ෂන් කුකර් එකක් වගේ එකක් එහෙම නැත්නම් බයෝගෑස් ලිපක් ඒ ටික අපි කර යුතුයි. මේ ටීවී එක මේ කියන්නේ රූපවාහිනිය බලා ඉන්න ඔබතුමන්ලා ඒකට සම්බන්ධ විය යුතුයි කියලායි මගේ අදහස. මොකද එහෙම නැතුව අපි මේ සාකච්ඡා කරයි කියලා වැඩක් නැහැ. ඔබතුමාලා ඒක ක්‍රියාත්මක කරේ නැත්තම්. ඒ කියන්නේ ක්‍රමවේදයේ වෙනසක් සඳහා මේ පාර්ලිමේන්තුවේ සෝලුගිරි ටික වෙනස් වෙලා ජනාධිපතිවරයා ඒ නම වෙනස් වෙලා උනාට මේ අපේ අපේක්ෂා කරපු වෙනස එන්නේ නැහැ. ඔබ බොහොම පැහැදිලි. දැන් ඒ කියන්නේ අපි දීර්ඝකාලීනව කතා කරමින් හිටියා. ඇත්තටම මේ අපි අර්බුදයක ඉන්නකොට කාගෙන් හරි ලොකු ණයක් අරගෙන අර්බුදේ විසඳුනා කියලා පොඩි කාලයක් අපි ටිකක් සන්තෝෂ වෙනවා නම් ඒ අපි අපහු තව වලකට වැටෙන්න යන්නේ. හැබැයි අපි මේ ණය නැතුව රටක් ජාතියක් හැටියට හිස ඔසවන්නේ කොහොමද කියලා සාකච්ඡාවක් තියෙනවද බිමේ? ඒකට හැබැයි අභිනව මේ ජනාධිපතිවරයා රනිල් වික්‍රමසිංහ මහත්මයා දෑත දිගු කර බොහෝ දෙනෙකුට ආරාධනා කරනවා එකතු වෙලා වැඩ කරන්න එන්න. දැන් මේ වෙලාවේ පක්ෂ නැහැ, පාට නැහැ, සියල්ලම එකතු වෙලා තනි ඉලක්කයකට වැඩ කරන්න කියලා. සුමිත් මහත්මයා අපි ගැන කතා කරමු. දැන් ඔබගේ පළවෙනි විග්‍රහයද මේ සිදුවීමෙන් පවතින දේශපාලන වෙනස කුමක්ද? අපි ඔබ බලාපොරොත්තු වුණු දෙයක්ද ඔබේ විග්‍රහය පළමු වටේදී අපි බලාපොරොත්තු වෙනවා? ඔව් මම පුද්ගලික වශයෙන් මේ වෙච්ච දේ මේ විදිහට වෙනවයි කියලා බලාපොරොත්තු වෙච්ච පුද්ගලෙක් මම පෞද්ගලිකව. මොකද දේශපාලනය අපි අධ්‍යයනය කරනකොට සහ ආර්ථිකය නිතර අධ්‍යයනය කරනකොට වසන්ත මහත්තයා සහ අපේ කීර්ති මහත්තයා කියපු දේවල් වලට හේතු සාධක වශයෙන් මේ රටේ වෙන දේ ලෝක දේශපාලනයේ වෙන දේ අපි භූ දේශපාලනයේ වෙන දේ භූ දේශපාලන ආර්ථිකයේ වෙන දේ සහ අපේ මිනිස්සු ඒ ගැන කිසිම අධ්‍යයනයක් නොකර ඉන්න එක තත්ත්වය තුළ අපේ මිනිස්සු මොකක් හරි කවුරු කතා කරුවාන් ඕක කුමන්ත්‍රණය කියලා හැමදාම ඔය කා කියන්නේ කුමන්ත්‍රණය කියලා කියනවා. එහෙම නැත්නම් කියනවා මේ විදේශ අතපොයනවා කියලා කියනවා. ඒකට මේ පිස්සු නටනවා, පිස්සු කෙලනවා, මේ හැම එකටම පිටරට උන් හැම එකටම කියලා කියනවා. හැබැයි ඉතින් හැම එකටම පිටරට ඒ කියන අපි කියන සාධක මුල් වෙලා තියෙනවා. අපේ මේ අප රට තුල පාලකයෝ සහ මේ රාජ්‍ය සේවයේ සිට තීන්දුව తీන්න ගන්නන් සියල්ල එකම පදයකට එකම ව්‍යාපෘතියක වැඩ කටයුතු කරපු අග්‍රඵලයක් තමයි අද හම්බෙලා තියෙන්නේ. අපි 1975න් පස්සේ මේ රටේ විවෘතාර්ථය කියලා අපි දොස් කිය හිටියා දැන් අවුරුදු 40ක්. ඒ 77න් පස්සේ ආපු සමාජ ආර්ථික ප්‍රශ්න තුල අපි අවුරුදු 30ක් තුල යුද්ධ කෙරුවා. ඒ අවුරුදු 30ක් තුල යුද්ධ කරන කාලය තුලත් මේ රට තුල හොරා කෑම කියන එක සාපේක්ෂ වැඩිවීමක් අවුරුද්දට අවුරුද්දට වැඩි වුණා. ඒක තුල හැමදාම සොරා කෑම කියන එක ඒකෙම කොටසක්. ඒතර යුද්ධය තිබුණා. යුද්ධය අවුරුදු 30ක් 30 කොටස යුද්ධයෙන් ගසා කෑ යුද්ධයෙන් හොරකම් කෙරුවා කියන එකත් යුද්ධය තුලම කොටසක් බවට පත් වුණා. මේ යුද්ධයේ මෙච්චර වියදම් කරලා තියෙද්දිත් අපිට මේ රටේ ඒ ගෙවුම් ශේෂයේ ප්‍රශ්න කොහොම හරි බේරගෙන තිබුණා. අපිට මේ වගේ මේ තෙල් බෙහෙත් ටික ගන්න බැරි ප්‍රශ්නයක් ඇති වෙලා තිබුණේ නැහැ. අපි එදා ඉඳන් ණයගත්තු ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා. ඊට පස්සේ 2011 විතර එනකොට රටේ මිනිස්සු බලාගෙන හිටියා යුද්ධයෙන් පස්සේ මේ රට නැවත හැදිය හැකි යුද්ධයට ගිය විශාල මුදල ඉතුරු වෙනවා. විශාල එතකොට ශ්‍රම බලකායක් නැවත නිෂ්පාදන ක්ෂේත්‍රයට එනවා. මේ වගේ විශාල සිතුම් පැතුම් පෙරදරි කරගෙන මමත් වසන්ත බණ්ඩාර මහත්තයත් නියෝජනය කරපු මවිබ ලංකා පදනමෙන් අපි අපිට මතකයි 2011 වෙනකොට ලංකාවේ ගෙවුම් ශේෂය පරතරය එන්න වැඩි වීම පිළිබඳව අපි අනතුරුයන්ගීම් කරලා ඒ වෙනුවෙන් පොත් පත්‍රිකා හැදුවා, දේශන කෙරුවා, ආණ්ඩුවට ලිව්වා, කතා කරුවා. එතකොට මෙන්න මේ එකක් 77 දී වෙච්ච ආර්ථික වෙනසත් 2011 වෙනකොට යුද්ධයෙන් පස්සේ කළ යුතු දේවල් නොකතු දේත් ඊට ඉස්සර 2004
පොඩි වැඩක් එක ගැන මේකත් එක්ක සාපේක්ෂව ගත්තොත් සුනාමිය වෙච්ච දේවලුත් අපි ඒ ස්වභාවික ආපදාවෙන් අපි කරන්න තියෙනවා කෙරුණේ. ඊට පස්සේ මේ යුද්ධයෙන් පස්සේ මේ රටට මනා අවස්ථාවක් හම්බුණා දේශීය ආර්ථික වශයෙන් දේශීය නගා සිටුවීම මේ ස්වෛරී ආර්ථිකයක් හදා ගැනීමේ මූලික අඩිතාලම දමා ගැනීම. එහෙත් අපි ඒ වෙනකොටත් අපේ පරිභෝජනවාදී රටාවක් අධිපරිභෝජනවාදී රටාවක් හදාගත්තු රටක් වශයෙන් අපි ඉදිරියට යනකොට මේ ආර්ථිකය තව තවත් ගෙවුම් ශේෂයේ නරක පැත්තට යන විදියට කටයුතු කෙරුවා මිසක් එක දිගටම වැඩ කටයුතු කරනකොට මේ කන බොන දේවල් ගන්න දේවල් පිළිබඳව ලොකු කතිකාවක් ජනතාව තුළ තිබුණේ නැහැ. ඒතර දේශපාලකයා හිතා හිටියේ මේ ටික සප්ලයි කරුවොත් අපිට ඡන්දය ගන්න පුළුවන් කියලා. ඒ වගේම මෙහෙම එනකොට අපේ රටේ හැබැයි මේ රටේ මිනිස්සු මේ අපේ කීර්ති මහත්තයලා වගේ නිෂ්පාදකයෝ මේ විදේශ විනිමය රටට ගේන්න විශාල වශයෙන් වැඩ කටයුතු කරපු කොටසක් හිටියා. හැබැයි මේ රටේ ආර්ථිකය 2017න් පස්සේ ඉතාමත් නරක ලෙස මේ නිෂ්පාදන ආර්ථිකයේ විදේශ ආයෝජන සොයා ගැනීමේදී මේ ආයෝජන මේ රටට ගේන්න නැතුව ගියා. එහෙම නැතුව යන්න උනේ මේ 2017 දී ගෙනාපු මේ මුදල් පළාත්වල මේ අපේ තියෙන ෆිස්කල් පොලිසිස් වල තිකරපු වෙනස් ස්කීම් මත අද වෙනකොට ආණ්ඩුව දන්නෙත් නැහැ, මහ බැංකුව දන්නෙත් නැහැ ගෙනිච්ච සල්ලි ගෙනිච්ච බඩු ගෙනාවා කියලා. හැබැයි හැමදාම අපි කියනවා අපි 120කින් මෙච්චර ප්‍රමාණයකින් අපි වැඩි කෙරුවා කියලා. ඇත්තටම 2011 දී අපි ඒ කියපු දේවල් අද කරලා තිබුණා නම් මගේ ගණන් බැලීම හැට අවම වශයෙන් ඩොලර් බිලියන 30කට එහා අතිරික්තයක් අපි ගාව රිසර්ව් එකක් තියෙනවා. සංචිතයක් තිබිය යුතු රටක් මේ කියන ඩොලර් බිලියන 12කට එහා අරගෙන තියෙන ණයත් ගෙවන ගමන්. මේවල සොරකම් කිරීම නෙමේ ප්‍රධාන පස්සේ සොරකම් කිරීම කියමක මේ ඉතිහාසයේ මම එකයි කිව්වේ මේ යුද්ධය කරන කාලෙත් මේ හොරකම් කරනවා ඊට පස්සේ හොරකම් කරනවා කියලා අදත් හොරකම් කරනවා හෙටත් හොරකම් කරනවා මේ කවුරුත් කරනවා. ඉතින් මේ தත්ත්වය තුල 2011 දී 2010 ආපු ආණ්ඩුව සිග්නල් එක වරද්දගෙන අරගෙන ගියා ජනතාව බලාපොරොත්තු වුණේ යුද්ධයේ දිනුවා යුද්ධයෙන් දිනුවා රට හදන්න ඒගොල්ලන්ට ලබා දුන්නා. ඒගොල්ලෝ ඒක නොකිරීම තුල 2015 දී ගෙදර ඇරියා 2015 දී ගෙදර ඇරියත් 2015 ආයෙත් ආපු කෙරුවේ తాවකාලික නවත්තලා තිබිච්ච මේ විජාතිකරණය ඉදිරියට අරන් ගියා රටේ ආර්ථිකය. ඒක 2017 වෙනකොට 2015 ආපු ආණ්ඩුව ඉතාත් නරක විදිහට මේ මාෆියාකාරයන්ගේ එහෙම නැත්නම් මේ ගැම්බ්ලින් කාරයන්ගේ අවශ්‍යතාවයට වෙනස් කිරීම තුළ අපි මීට ඉස්සර මෙතන මම හිතන කතා කරුවා ඒක තුළ මේ රටට විදේශ විනිමය එන්නේ නැතු ගියා. අපි එක්ස්පෝර්ට් කරන සියලු සල්ලි වෙනත් කල්ලි කණ්ඩායම් විසින් විශේෂයෙන්ම මොනවාද ඩුබායි වෙළඳ පොළ තුළ මුදල් වෙළඳ පොළ තුළ සංස්කරණය වෙන ඒවල ජාතිකවාදී කල්ලි කණ්ඩායම් විසින් ඒවා පාලනය කරලා රටේ ආනයන අපනයන ඔවුන්ගේ අතට අද ගිහින් තියෙනවා ඔවුන් විසින් පාලනය කරන්නේ. ඒ අතින් 103ක් විතර වෙච්ච කළු ආර්ථිකය දැන් මම හිතලා 70%කට වැඩිය පත් වෙලා තියෙනවා. ඒක තමයි මේකේ ප්‍රධාන ප්‍රශ්නය. ඒකට වග කියන්න ඕන පාලකයෝ තමයි අද නැවත පත් වෙලා ඉන්නේ. ඒක නිසා මේ කියපු කාරණා වෙනස් කරන්නේ නැතුව ඒවට වග කිය යුතු පුද්ගලයෝම නැවත පත්වීම තුළ හෙට මේකෙන් අපිට ගැලවීමක් නැහැ. එහෙම ගැලවෙන්න නම් ඒගොල්ලෝ ඒක කරන්න ඕන. ඒක කරයි කියන විශ්වාසය නැහැ. මොකද මම හොරකම් කරුවයි කියලා කවුරුත් කියන්නේ නැහැ. මම කරපු දේ කියලා පිළිගන්නේ නැහැ. ඒගොල්ලෝ මේ රටට කෙලවුනේ ඒකයි කියන්නේ. මම හිතන්නේ අපේ ප්‍රශ්නවලට මුහුණ දුන්න ඉතිහාසයට වඩා සොරකම් කිරීම පිළිබඳව කියවෙන ලියවෙන ඉතිහාසය පැරණි. ඒ තරමටම මේක ඓතිහාසික වැඩක්. දැන් බොහෝ විට මාරුවෙන් මාරුවට මේ රට බාරගත්තු සියලුම ආණ්ඩු කණ්ඩායම් ජනාධිපතිවරුන් අඩු වැඩි වශයෙන් මෙතනට දායක වෙලා තියෙනවා. ඒ නිසා අවසානයේ මේක පුපුරා යනවා ජනතා වෛරයක් හැටියට. මේක මේ තත්ත්වයේ අවසානයේ සිදුවන්නේ කුමකින් කුමක්ද? දැන් මේ සිදුවීමින් පවතින දේ සහ සිදුවීමට නියමිතව තියෙන දේ සහ තිබුණු දේ මේ අතර මහ විශාල පරස්පරයන් තියෙනවා. දැන් මේ ඔබ කල්පනා කරයි මේ මොනවද මේ කියන්නේ? දැන් අපිට හෙට අපේ අංකය බලාගෙන අපිට තෙල් ටිකක් ගන්න තියෙනවා කියලා. ඒ තෙල් දෙන සංස්කෘතිය ඇතුළෙත් මහ විශාල අර්බුද ඒවා සංස්කෘති උපසංස්කෘතියෙන් හැදිලා කල්ලි හැදිලා ඒවා ඇතුලේ ආය නැවත ආයෝජන
කරලා මිනිස්සු ආය ඒවා අලෙවි කරන තත්වයට මේ කොතනද මේ වෙනස වෙන්න ඕනේ? අපි මේක කියමින් හිටියා මේ මහා වෙනස ඇතුලේ සමස්ත කුඩා තැන දක්වා වෙනස් වෙන්න ඕනේ. ඒ නිසා අපි ඉල්ලා සිටි වෙනසද මේ අපිට හැමෝගෙම අහන්න පුළුවන්. හැබැයි ඔබ දැන් ආපහු හුස්ම ගන්න පටන් ගත්තා වගේ ඔබට තෙල් ටිකක් ලැබෙනකොට. හැබැයි මෙතනින් එහාට අපිට තියෙන අභියෝග ටික අපි හරියට වටහා ගත්තේ නැත්නම් අපිට වෙන්නේ පුද්ගලයෝ එලවෙල ඉන්න. එන්නේ පුද්ගලයෝ අපිට එලවන්න සිද්ධ වෙනවා. හරියට අපි හේනකට කඩාවදින ගොවිපළට කඩාවදින මේ සතෙක් කෙලවනවා වගේ වන සතෙක් කෙලවනවා වගේ අපිට එලවෙල ඉන්න වෙනවා. හැබැයි අපි සදාකාලිකව මේ අපි දියුණු වෙන්න ඕනේ නැද්ද? මේ කතාව ශ්‍රී ලංකාවේ කොහේ හරි තැනක පටන් ගන්න ඕනේ. අපි රටමැද මේ කතාව පටන් ගන්න ගොඩක් කල්. හැබැයි අපි කතා කළා. අපි ඔබට බොහෝ දේවල් කිව්වා. මේ යන්නේ අපි කනත්තට කියලා කිව්වා. මේ යන්නේ මේ අපේම මල් වඩම අරගෙන කියලා අපි කිව්වා. හැබැයි අපි තාමත් කියනවා. අපි යනවා පළමු විරාමයට. නිනාද සජීවී සංවාදයේ සමගයි ඔබ මේ එක්වන්නේ. සිදුවීමින් පවතින දේශපාලන වෙනස කුමක්ද? අපි ප්‍රශ්නේ වැටහෙන තුරු අපි කතා කරමු. අපි යනවා විරාමයට. ඔබ නැවත නිනාද සජීවී සංවාදයේ සමගයි මේ එක්වන්නේ. සිදුවීම් පවතින දේශපාලන වෙනස කුමක්ද? දැන් ඔබ මේ ප්‍රශ්නයේදී තාමත් ලංකාවේ මේ විවිධ කණ්ඩායම් ඉන්නවා. ඊයේ දවස් වන විට අපි ආය සමහරු මේ අමාරුවෙන් හම්බ කරගත්ත මුදලින් ප්‍රතිඥා පත්තු කරලා හූ කියලා කෑ ගහලා ආය අපි සමරනවා. අපිට එවැනි සැමරුම් පවා ඊයේ පෙරේදා සහ අද මේ මොහොත වෙනකොටත් තියෙනවා. හැබැයි තව පැත්තකින් පෝලිං වල මිනිස්සු ඉන්නවා. මහ සෙනගක් ඉන්නවා තාම පෝලිං ඇතුලේ. ඒ ඇතුලේ අර්බුද හැදිලා තියෙනවා. ඒ ඇතුලේ මිනිස්සු මේ යනවා කියලා තාම එතකොට දැන් අපි දැන් මේ ඇත්ත ප්‍රශ්න ගොඩක් වසන්ත බණ්ඩාර මහත්මයා තියෙනවා. දැන් මේ ප්‍රශ්න ගොඩ නිර්මාණය වුණ නිසා තමයි මේ රාජපක්ෂ විරෝධය ප්‍රබලව ආවේ. මොකද වැඩි හරියක් මෑත කාලේ මේ රට පාලනය කළේ රාජපක්ෂ කණ්ඩායම රෙජිමේ. ඒතකොට දැන් අපිට මේ රට යම් ප්‍රමාණයකට දිනින් දින මිනිස්සු කියනවා දැන් අපි මේ අර්බුදය දැනන් හිටියේ නැද්ද? දැන් පාර්ලිමේන්තුවේ මේවා ඇහුණෙවත් නැහැනේ කතා වෙනවා. දැන් අඩු ගානේ මේ අපිට මේ එන්න නියමිතව තියෙන ප්‍රශ්නය පිළිබඳව අවුරුදු 5කට කලින්වත් කතා වෙන්න එපා. දැන් එවැනි සංවාදයක් නැති නිසා මේ ජනතාවගේ පාර්ශවයෙන් ඇත්තටම සාධාරණයි මේ උන්ගේ විරෝධය. ඒකට දැන් ඇයි මේක එළියට මතු නොකළේ? මේක හිතාමතා මේක දැනන් හිටියද මේකේ මේ අඩු ගානේ එහෙනම් මේ රාජපක්ෂ කඳවුරේ ඉන්න කට්ටියත් මේක දැනගෙන ඉන්න එපා. කට්ටියත් මේක දැනගෙන හිටියේ නැද්ද? එක්ක මේක හැංගුවද නැත්නම් මේක දැනගෙන නොකිය හිටියද? ඔව් මෙහෙමයි ගම්ගේ මැත්තෝ මම ඒ ප්‍රශ්නෙට උත්තර දෙන්න කලින් මට පොඩ්ඩක් අවසර දෙන්න. අපේ කීර්ති මැත්තෝ මත කරපු කාරණේ මේක මේ ජාත්‍යන්තර මෙහෙයුමක් කියන කාරණේ දෙක එහෙම විතරක්ම නෙමෙයි. ඒකේ අභ්‍යන්තර කොටසක් තියෙනවා. ඒ කියන්නේ උදාහරණයක් විදිහට දැන් අපි දැක්ක ඔය අරගල භූමියේ නියෝජනය ගත්තොත් විවිධ ආගමික කණ්ඩායම් ආගමික අන්තවාදී කණ්ඩායම් දෙමළ ඩයස්පෝරාව බෙදුම්වාදී බලවේග එක තුල නියෝජනය වුණා. ඒ අයට මේක උඩට ගේන්න මේකට බුරියානි අරන් දෙන්න මේකට මේ තරුපහේ හෝටල් වල ලක්ෂ ගණන් බිල් ගෙවලා කෑම සපයන්න එහෙම උනන්දුවක් උමනාවක් තිබුණා. ඉතින් ඒ නිසා අපි දැක්කා ඒ වගේ සමහර තැන්වල ජනානුපාතයට වඩා වැඩි නියෝජනයක්. විශාල නියෝජනයක් තියෙනවා සමහර ආගමික කණ්ඩායම් ඒ අරගල භූමියේ තුල හිටියා. ඒතර මේක පාවිච්චි කරලා අර ඒ ආගමික අන්තවාදී බලවේගවල බෙදුම්වාදී බලවේගවල උමනාවන් ඉටු කර ගැනීමේ තත්ත්වයක් එක තුල තිබුණා. දැන් පොඩි උදාහරණයක් මම කියන්නම්. දැන් අපේ කාදිනල්තුමා දැන් මේ පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් මොනවත් කරේ නැහැ බෝම්බ තිබ්බෙත් ගෝඨාභය ජනාධිපති කියන තැනට මේ ප්‍රශ්න ගෙනාවනේ. හැබැයි ඇත්තටම පාස්කු ප්‍රහාරයෙන් වින්දිතයන්ට ඇත්තටම සාධාරණීය ඉටු කරන්න පුළුවන් වෙන්නේ එවැනි අපරාධයක් නැවත නොවෙනවා කියලා. ඒ කියන්නේ ඒ අන්තවාදය මේ සහමුලින් අතුගාලා දැමීමෙන්නේ. එතකොට තමයි මුස්ලිම් ජනතාවටත් ඒ දරුවන්ටත් තරුණ ජනුවන්ට කාන්තාවන්ට යහපත සිද්ධ වෙන්නේ. අන්තවාදයෙන් ඔවුනුත් පීඩා විඳිනවනේ යම් ප්‍රමාණයක්. එතකොට ඊකට ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා කැබිනට් පේපර් එකක් දානවා යෝජනා 57ක් තිබුණා. ඇත්තටම ඒව ක්‍රියාත්මක කරා නම් මේ අන්තවාදය පෝෂණය කිරීමේ ක්‍රියාවලිය නවත්තන්න පුළුවන්. කාදිනල්තුමා ඒ ගැන එක වචනයක් කතා කරේ නැහැ. ඒක ක්‍රියාත්මක කරපල්ලා කියලා කිව්වේ නැහැ. ඊළඟට බැසිල් රාජපක්ෂ එක කරන්න දුන්නේ නැහැ. මොකද ඒ රිෂාඩ් බදූදිල්ලා ඇතුළු ඒ ආගමික අන්තවාදයට සම්බන්ධ යම් ඇමතිවරු එකට බාධා පැමුණුවා. දැන් ඉතින් ඒක ආයේ කවදාවත් එන්නේ නැහැ.
දැන් ගෝඨාභය රාජපක්ෂ රටින් එළෙව්වා. දැන් ඒ කැබිනට් පේපර් එකත් ඉවරයි. ඊට එරෙහිව ගත්ත පියවරත් ඉවරයි. එතකොට මේකේ බෙදුම්වාදීන්ටත් එහෙමයි. බෙදුම්වාදීන් දැන් ඔය සමාජ දාලවල කියනවා. මේක අපේ වැඩක්. අපේ අරමුණ ඉටු වුණා. එතකොට මේකේ අර ජාත්‍යන්තර මහා මේයුම ඇතුලේ මේ තව කණ්ඩායම් වලට මේ උමනාව තියෙනවා. මේකේ වාණිජ ආධිපත්‍යය අත්පත් කරගන්න ආනයන බිස්නස් එක. දැන් ඔය පොල් තෙල් බදු වලට වංචාවට සීනි බදු වංචාවට සම්බන්ධ අය මේ අරගල භූමියට බුරියානි අරන් දුන්න කියලා සාක්ෂි තියෙනවා. ඒගොල්ලෝ හොටෙල් වල බිල් ගෙව්වයි කියලා. එතකොට මේකේ ඒ ජාවාරම් වලින් මේ ආනයන අපනයන වෙලදාම අතේ තියෙන පිරිස් ටත් මේ උබනාව තිබුණා. නමුත් ඒක වෙනම කතන්දරයක්. මට දැන් ඔතම කියමු නිසා දැන් මේ ප්‍රශ්නේදී දැන් අපි දින ගණනාවක් දින 100කට වැඩි ප්‍රමාණයක් මේ ප්‍රශ්නය පීනි වෙනකොට ඕනෑමනම් දේශපාලන කණ්ඩායම් වලටත් තිබුණා මේකට සර්ව සාධාරණ විදිහට මැදිහත් වෙන්න. හැබැයි ඔවුනුත් බලාගෙන හිටියේ නැද්ද මේ තමන්ගේ පත්තර බලය ගන්න මේක උන් පොහොර දැම්මේ නැද්ද? වටින් විවිධ පක්ෂ ඇවිල්ලා මේකට පොහොර දැම්මේ නැද්ද තමන්ගේ දේශපාලන බලය ලබා ගැනීම සඳහා? පැහැදිලිව දැන් උදාහරණයක් විදිහට මේක අර කියන අර එක්තරා රාජ්‍ය නොවන සංවිධාන ජාලයක් නීතිච්ඡ සංගමයේ මැදිහත් වීමත් මේකෙදි තිබුණා. එහෙම ආරම්භ වෙච්ච එක ඒ සටන අතට ගන්න යම් පක්ෂ උත්සාහ කරා. එතකොට මේකෙන් ආණ්ඩු විරෝධය පැන නගුණම ආණ්ඩුවට පහර දෙනකොට අපිට වාසිය කියලා විපක්ෂය බලා හිටියා. ඒ වගේම ආණ්ඩු පාර්ශවත් මේ සමාජ ජාල හරහා පනවන මානසික බාධක, නීතිච්ඡ සංගමයෙන් පනවන මානසික බාධක, එතකොට මානව හිමිකම් කොමිසමෙන් පනවන බාධක, ඇමරිකන් තානාපතිනිය පනවන බාධක, මේව නිසා මේකට නිසි පියවර ගන්න මැලිකමක් දැක්වුවා. මේක වර්ධනය වෙන්න ඉඩ ඇරියා. දැන් අද වෙනකන් අද හිතන්නකෝ. අද ඔක්කොම විසඳන්න දැන් අගමැතිවරයා බලයට පත් වෙන්නේ මයි 9න් පස්සේ සිදුවීම් පස්සේ අගමැති බලයට එනවා. එතකොට මාස දෙකක් එතුමා කිසිවක් කළේ නැහැ අගමැති ලෙස. ගෝඨාභය රාජපක්ෂ රූකඩයක් බවට පත් වෙලා එතුමා බලවත් චරිතය බවට පත් වුණා. එතකොට මාස දෙකක් එක කොළ කෑල්ලක් දැම්මේ නැහැ. මම මෙහෙමයි ප්‍රශ්න විසඳන්නේ කියලා. මේ වෛද්‍ය සුමිත් මහත්තයා කියපු 2017 විදේශ විනිමය පනත. ඒ පනත තියෙන තාක්කල් ගමගේ මැතිතුමා අපි අභියෝග කරනවා. මම අභියෝග කළ ජාතික පොත්පතවල ලිපියක් ලියලා තිබ්බ කවුරුත් ඒකට උත්තර බැඳලා තිබුණේ නැහැ. ඒක තියෙන තාක්කල් මේ අර්බුදේ විසඳන්න බෑ. සම්පූර්ණ කළු වෙළඳ පොළ වර්ධනය වෙන්නේ මේ පනත නිසා. ඒ පනත 2003 රනිල් වික්‍රමසිංහ මහත්තයාම ගේන්න හැදුවා විදේශ විනිමය කළමනාකරන පනත කියලා. එදා අපේ කල්‍යාණ දේශ නිචිත කල්‍යාණ තිරාණගම් මහත්තයා අධිකරණයට ගිහිල්ලා පනත නැවතුවා. හැබැයි 2017 අපිට ඒක කරගන්න බැරි වුණා. බොහොම කෙටි කාලයක් තුළ පනත ගෙනල්ලා සම්මත කරා. අපිට අධිකරණයට යන්න වෙලාවක් එකට හම්බුන්නේ නැහැ. කාලරාමුව පැන්නා. එතකොට මේකේ එදා තිබුණේ අපරාධ වැරදි 1953 පනතේ. දැන් මේ අපරාධ වැරදි නෙවෙයි තියෙන්නේ. මේ මොන වංචාව කරත් මෙතුමා දන්නවා මුදල් එහෙ තියාගෙන ඉන්නවා. දැන් අපනයන ආදායම් 10%න් වැඩි වුණා. හැබැයි එන්නේ නැහැ රටතුලට. ඒවා එළිය තියන් හිටියා කියලා වංචාවල් නෙවෙයි. දඬුවම් කරන්න බෑ. එතකොට මේ කළු වෙළඳ පොළ දිරිමත් වෙනවා. කළු වෙළඳ පොළ දිරිමත් කරමින් කිසි දවසක බෑ මේ අපේ විදේශ රැකියා නියුක්තගේ මුදල් ටික වෙලාවට ගෙන්න ගන්න. මේක මහා කජ්ජන් නෙමෙයි ගමගේ මැතිතුමා. මේ කියන තෙල් පෝලිං අරෝම මේ ඔක්කොම ටික නැති කරන්න මේ ඩොලර් මිලියන 500ක් මාසෙට එනව නම් ඇති. ඒක මේ අපේ විදේශ විනිමය මේ රැකියා කරන අයකින් උනත් එනවා. ඒක එන්නේ නැත්තේ මෙන්න මේ පනතේ ප්‍රශ්නේ. මම පොඩි උදාහරණයක් කිව්වේ. ඒතර අද වෙනකන් දැන් රනිල් වික්‍රමසිංහ මහත්තයා අවුරුදු 40ක් දේශපාලනය කරා. එතුමා මෙතෙක් කල නොකරපු දේ කරන්න එතුමාට සක්‍ර දේවේන්ද්‍රය ඇවිල්ලා මැජික් පොල්ලක් දෙනවද එතුමා ජනාධිපති වුණ හින්දා? උඹ අවුරුදු 40ක් බැරි වුණා උඹ දැන් ජනාධිපති වුණා මෙන්න මගෙන් මැජික් පොල්ල මේකෙන් ඔක්කොම ප්‍රශ්න විසඳන්න පුළුවන් කියලා. එහෙම දෙනවද? එහෙම එකක් තියනවද? නැහැ. එතුමා කියන්න ඕන මම මේ ප්‍රශ්නේ විසඳන්නේ මෙහෙමයි කියලා. අද වෙනකම් මේ ඔක්කොම ඇමතිවරු කවුද මේ මිනිස්සු ඔක්කොම කලින් හිටපු අයනේ. මේ වැඩ බැහැයි කියලා ඔප්පු කරපු අය. අවුරුදු 30 40 20 10 15 හිටපු අය. විමසුවෙත් එකයි දැන් මේ කට්ටිය දැනන් හිටියේ නැද්ද මේ ප්‍රශ්නේ? දැන් අය අලුත් කණ්ඩායමක් නැහැනේ මෙතන. ඒ කියන්නේ බොහෝ අය පරණ අමාත්‍යංශ සහ ඒ විශේෂ ශාස්ත්‍රයේම බාර දීලා තියෙනවා. දැන් පොඩි වෙනස්කම් ටිකක් තියෙනවා. ඔව් දැනන් හිටියා. දැන් උදාහරණයක් විදිහට රනිල් වික්‍රම මට මොකද අවසර දෙන්න මේ ඔබට මැදිරියට එන්න පුළුවන් මේ සම්බන්ධව ඔබේ ගැටලුව යොමු කරන්න. ඔබේ අදහසට වඩා ගැටලුව වැදගත් වෙනවා. 066 22 83 608 690 066 22 83 608 690 තිරේ අංක ඔස්සේ එන්න මැදිරියට. දැන් මේ දැන් නොදැන සිටින්න විදියක් නැහැ. හොඳටම දැනන් හිටිය පුද්ගලයෝ 4-5 දෙනෙක් ඉන්නවා. ඔව්. දැන් ඉන්න ජනාධිපතිතුමා තමයි මේක හොඳටම දැනන් හිටියේ. එතුමාගේ කාලේ තමයි 2015 ඉඳලා 2019 දක්වා බැඳුම් කර ඇමරිකන් ඩොලර් මිලියන 12500ක් නිකුත් කරා. සමස්ත වාණිජ ණය වලින් 80%ක්.
ඒකෙන් බෙල්ල හිරවෙනවා 2022 23 වෙනකොට කියන එක නොදැන ඉන්න විදියක් නැහැ. ඒක රනිල් වික්‍රමසිංහ මහත්තයාත් දැනන් හිටියා. ඉන්ද්‍රජිත් කුමාරස්වාමී මහත්තයාත් දැනන් හිටියා. අද ඔය ඉන්න මහ බැංකුවේ ප්‍රශ්නේ විසඳනවායි කියන මහ බැංකුව අධිපතිතුමත් දැනන් හිටියා. එතුමා අවුරුදු 10ක් නියෝජ්‍ය මේ අධිපති විදියට හිටියා. ගමගේමැතිතුමා ඔබතුමා සීමාව ඉක්මවා ණය අරගෙන ඉඩම් උගස් තියන්න වෙයි අරවා මේවා ගෙවල් දොරවල් නැති වෙයි කියලා ගෙදර නෝනා වුණත් කියනවනේ. ඒතර මේ 12500ක් 180ක් වාණිජ ණය වලින් මේ කෙටි කාලේ අරගෙන අවුරුදු 5න් 6න් ගෙවන්න 7-8 පොලියට ගත්තොත් මේ අරුබුදේ එනවා කියලා තේරෙන්නේ නැත්තේ කාටද? එහෙම ඒක දැනන් හිටියට මහජනයව දන්නේ නැහනේ. ඒතර සාමාන්‍ය පෙළ සමත් අංක ගණිතයේ කැල්කියුලේටර් එකෙන් ගහන්න පුළුවන් කෙනෙක් දන්නවා මේ අවුරුද්දේදී මෙච්චර ගෙවන්න දෙනවා. මේ අවුරුද්දේ මෙච්චර ගෙව ගන්න බැරි වෙනවා. අපි එතම දැනගෙන මේ අභියෝගය එතම දැනගෙන තමයි ජනාධිපති පුටුවේ වාඩි වෙන්නේ අභියෝගය බාරගන්නේ. පැහැදිලිවම දැන් එතුමා දන්නවා. එතකොට එතුමා දැන් මේ අර්බුදය නිසා එතුමාගේ මේ ඉෂ මතට ඔටුන්න කඩාගෙන වැටුණා. ඉතින් එතුමාට දැන් බාර දීපු කොන්ත්‍රාත් එකක් තියෙනවා. එතුමා 2003 ඉඳලා කරන්න පටන් ගත්ත දේවල් ටිකක් තියෙනවා. ඇත්තරම 77 ඉඳලා ආරම්භ කරපු ආර්ථික මොඩලේ අපේ සුමිත් මහත්මයා කියපු මේ කියන ආනයන දිරිමත් කරමින් දේශීය නිෂ්පාදන පද්ධතිය කඩාවට්ටලා කර්මාන්තකරුව වලපල්ලට ඇවලා ගොවියා වලපල්ලට ඇවලා පිටරටින් පාන් පිට ගෙනල්ලා ගිලින මේ ආර්ථිකය 77 ඉඳලා මේ මොඩලේ පවත්වාගෙන ආපු මොඩලේ අද ජීවත් වෙන වැඩිපුරම වක් කියන්න ඕන කෙනා තමයි අපේ ජනාධිපතිතුමා. දැන් වර්තමාන ජනාධිපතිතුමා. හරි. එතුමා තමයි මේ අධ්‍යාපනයේ පුද්ගලීකරණය දාවල පත්‍රිකාව ගෙනාවේ. එතුමා තමයි පොස්පේට් කර්මාන්තශාලාව වහලා දාන්නේ. එතුමාගේ ඉතිහාසයක් තියෙනවා. මේ 77 ඉඳලා ආපු මොඩලේ වැඩිම ගෞරවය හිමිවෙන්න ඕන එතුමා. නමුත් දැන් ජීවත් ඉන්න අය අතර. සල්ලි රටේ සල්ලි නාස්ති කිරීම සම්බන්ධව වැඩිපුර චෝදනා එනවා. දැන් නෙළුම් කුළුණ සහ ඔය තව දැවැන්ත ව්‍යාපෘති ශ්‍රී ලංකාවේ පටන් ගත්තනේ. තාම ප්‍රයෝජනයක් නැති ව්‍යාපෘති ඒවා පිළිබඳ විගණනය කරලා නැහැ. ඒ වගේ තක්සේරුවක් නැහැ. ඒවා කොයිතරම් රටකට අපේ වගේ දුප්පත් රටකට ඒවා පළදායිද කියලා ගණන් බැලීමක් කළා නැහැ. ඒ ණය ජනතාව ගෙවන්න ඕනේ. එහෙම එනිසා මේකෙන් කවුරුවත් ඇත්තටම ලොකු චෝදනාවක් එල්ල වෙන්නේ නැද්ද මේ අනිත් පැත්ත? නෑ මම කියන්නේ 77 මොඩලේ ඇතුලේ තමයි ඒ හොරකමට ඉඩ සලසන ක්‍රියාන්විතය හැදුනේ. දැන් හිතන්න ඉන්දියාවේ ආර්ථික මොඩලේ ඇතුලේ හොරකම දිරිමත් වෙන්නේ නැහැ. ඒ කියන්නේ හිතන්නකෝ රුපියල් මිලියන 15000ක් ආනයනකරුවෙකුට බදු සාහනයක් දීලා ඒකෙන් 10000 සාක්කු විදා ගන්න විදියක් නැහැ. ඉන්දියාවේ කරන්න බෑ. හැබැයි ලංකාවේ පුළුවන්. ලංකාවේ අර සීනි ආනයනකරුවට රුපියල් මිලියන 15000ක බදු සාහනයක් දීලා ඔබ 10000ක් තියාගෙන මට 5000ක් තියාගන්න කියලා කවුරු එකෙක් ගැහුවා. බසිල් රාජපක්ෂ වෙන්න පුළුවන් කවුරු වෙන්න පුළුවන් අපි දන්නේ නැහැ. එතකොට මේ අය මේ ආයෝජන කියලා ගෙනල්ලා මේ කොමිස් ගහන ඒ ක්‍රියාවලියට පහසුකම් සැලසුවෙත් මේ 77 මොඩලේ. 77 ආර්ථික මොඩලේ ඇතුලේ තමයි ඒ පහසුකම් සලසන්නේ. බසිල් රාජපක්ෂලාට කොමිස් ගහන්න පුළුවන් වෙන්නේ ජේ.ආර්.ගේ මොඩලේ රනිල් වික්‍රමසිංහ මහත්තයාලා හදපු මොඩලේ ඇතුලේ. දැන් ඒ මොඩලේ ඇතුලේ තමයි අර මිලියන 15000ක් බදු සහන දීලා 5000 සාක්කු විදාගන්නේ. ඉතින් ආදී වශයෙන් මේ මොඩලේ අවුල තමයි මේ ඇවිල්ලා තියෙන්නේ. අපි දැන් මේ ආකෘතිය නැත්නම් ඔය කියන මොඩලේ වෙනස් කිරීම සඳහා තමයි බොහෝ දෙනෙක් කටයුතු කරේ. ඒක ඇතුලේ අපේ ජීවන තත්ත්වයක් තියෙනවා. අපේ ජීවන රටාවක් තියෙනවා. ඒතකොට දැන් මේ අපි සාමාන්‍යයෙන් දඩයම් කරන සන්තු කණ්ඩායමක් මේ කැලේ නැතුව වෙන කැලයකට ගිහින් දානවා. ඒතකොට දඩේම නවත්තයිද කියලා ප්‍රශ්නකුත් තියෙනවා. දැන් පුරුද්ද ලොකුයිනේ නේ. ඒතකොට දැන් මේ කට්ටිය එහෙම වුණා කියලා මේ කාල සීමාව ඇතුළෙත් රටේ කිසිවක් සිදුණු මේ කියලා අපිට එහෙම සක්සුදක්සේ එහෙම පිළිගන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා අවධානයෙන් අවදියෙන් ඉන්න අවශ්‍යයි. හැබැයි ටිකක් දේශපාලඥයා මට්ටු වුණාද නැද්ද කියලා ප්‍රශ්නකුත් තියෙනවා. එහෙමත් කතාවක් තියෙනවා. ආයෙනම් හොරකම් කරන්නේ නැති වෙයි දැන් මේ හොඳටම හම්බුණානේ මේ ගෙවලුත් ගිනි තිබ්බනේ කියලා. හැබැයි දැන් මේවා ඒ ගෙවල් හදන්නත් වෙන්නේ අපිටමනේ ආපහු. ඒ නිසා ඒකට ප්‍රශ්නකුත් නැහැ. ඒ නිසා මේ හැබැයි මේ ප්‍රශ්නේදී මහජනයාගේ නිවැරදි දිශාව ඔවුන්ගේ භූමිකාව ඔවුන්ගේ හැසිරීම අපට දකින්න හම්බුනේ කොයි ආකාරයෙන්ද කියලා අපි වෙනම කතා බහ කළ යුතුයි කියලායි මට හිතෙන්නේ. දැන් ඔබට අවස්ථාව තියෙනවා අපි සහභාගී වෙන්න අවස්ථාව දීලා තියෙනවා 066 22 83 608 මේ ප්‍රශ්නේ පටන් ගන්නෙම කීර්ති මහත්මයා මේ ඇත්තටම බලශක්ති පදනම් කරගෙන බලශක්තියෙන් තමයි මේක පුපුරා යන්න පටන් ගන්නේ. මිනිසුන්ගේ ජීවිතේ හැම හුස්ම පොදක්ම මේ දැල්වෙන විදුලි පහනක් එක්ක ගෙදෙට්ට ආපු විදුලි වයරයක් එක්ක ගැට ගැහිලා තියෙන්නේ. ඒකට මේ තියෙන තෙල් බිඳුවක් එක්ක එක්කෝ භූමි තෙල් වේවා පෙට්‍රල්
වේවා එහෙමත් නැත්නම් අපහු ඩීසල් වේවා මේවත් එක්ක අපේ ජීවිතේ කොයිතරම් බද්ධ වෙලා තිබුණද කියලා දැනගත්තේ අපි මේ අර්බුදේ ආවෙන් පස්සේ. හැබැයි ඔබතුමන්ගේ වෘත්තිමය ජීවිතය ඇතුලේ ලොකු සටනක් කරලා තියෙනවා. අපි දන්න ඉතිහාසය ඇතුලේ මේ ජාතික විදුලි බල පද්ධතියට ඒක වෙනස් කරලා අලුත් කරලා මේ ස්වභාවික සම්පත් පාවිච්චි කරලා මේක තිරසාර පාරකට ගන්න. දැන් මං අහන්නේ දැන් අලුත් බලාපොරොත්තු ඇවිල්ලා අලුත් රටක් හැදෙන්න ඕනේ කියලානේ මේ ඇවිල්ලා කණ්ඩායමපත් උනේ. මේ දැන් ඔබතුමාගේ මේ වැඩේ කරන්න දුන්නේ නැහනේ. අපි ඇත්ත කියමු දැන්වත්. මේ කරන්න දුන්නේ නැති අය තාමත් මේ කකුලෙන් අදීද නැත්නම් ඔබතුමාට ඉස්සරහට මේ වැඩේ කරගෙන යන්න ඉඩ දෙයිද නැත්නම් එහෙම අලුත් ආණ්ඩුවේ කට්ටියත් එක්ක මෙහෙම සහයෝගයෙන් මේ ගමන යන්න පුළුවන් කියලා හිතනවද? ගමගමත්ම මෙහෙමයි. දැන් මම ඇත්තටම මම බලශක්ති අධිකාරී සභාපති වෙන්නේ යහපාලන කාලේ. ඔව්. එතකොට ඒක මගේ පෞද්ගලික හිතවත්කමක් උඩ ඇමතිවරයා මට කතා කරපු නිසා මම ආවේ මේ ඒ දේ කරන්න. ඉතින් ඒක විවිධ බාධක මැද්දේ කරලා සූර්යබා සංගමයේ කියන ව්‍යාපෘතිය ගෙනහල්ලා සහ අනිකුත් පුනර්ජනන බලශක්ති ව්‍යාපෘතිය ගෙනහල්ලා ඒක ඉදිරියට ගෙනිච්චා. ඉතින් ඒ අවස්ථාවේදී මුල් කාලෙදිම මම කියා සිටියා මේ ආර්ථික අර්බුදය මෙහෙම එනවා. මොකද ඒක තමයි වැඩියෙන්ම වියදම් යන අපේ රටේ තියෙන වැඩිම මුදල් වියදම් යන ස්ථානය ඒක. සහ අපේ විතරක් නෙමෙයි. සමාවෙන්න දුරකථනයේ බොහෝ වෙලා ඇඳ ඉන්නවා මේ කෙනෙක් අපි යන්නේ මහනුවරට අබේරත්න මහත්මයා අයබෝන්. අයබෝන්. ඔව්. මම වෙන පෙරත් කතා කරලා තියෙනවා මේ ප්‍රෝග්‍රෑම් එකට. සුබ සන්ධ්‍යාවක් සියලු දෙනාට. සුබ සන්ධ්‍යාවක්. මහත්මයා මේ ප්‍රජාතන්ත්‍රවාදයේ වැඩ කරන්න නම් හරියට මේ මිනිස්සු දේශපාලකයෝ අනිකුත් නායකයෝ සමාජ ක්‍රියාකාරිකයෝ බොරු කීම නතර කරනවා. දැන් අපි සාමාන්‍ය මිනිස්සු වශයෙන් අපිට හිතා ගන්න බෑ ඇත්ත මොකද්ද බොරු මොකද්ද. අපිට ඡන්දයක් දෙන්නේ කොහොමද මෙහෙම තත්ත්වයක් උඩ අපිට තෝරා ගන්න බෑ හොඳ මිනිහා කවුද මේ නරක මිනිහා කවුද කියලා. ඉතින් කොහොමද ප්‍රජාතන්ත්‍රවාදී වැඩ කරන්නේ ඒකට? මේකට නීති ගේන්න ඕනේ. දැන් පාර්ලිමේන්තුව තමයි ලංකාවේ වැඩිම බොරු කියන්නේ. ඒතර සම්පූර්ණ නිදහස දීලා තියෙනවා නීතියේ කිසිම මේ සීමාවක් නැහැ. ඕන විදිහට බොරු කියනවා. අපි අහගෙන ඉන්න. ඒක දැන් ඉස්සර නම් අපිට පෙන්නේ නැහැ. ඒක ටීවී එකෙන් දාලා මුළු රටම පෙන්නනවා කියන බොරු. ඉතින් මේ ක්‍රම නතර කරන්නේ නැතුව අපි කොහොමද මේක වෙනස් කරන්නේ? අපිට හොඳ මිනිහෙක් තෝරගන්න ක්‍රමයක් නැහැ නේ. ඔව්. පැහැදිලි. අදහස් ගොඩක් තියෙනවා. ඔව්. නමුත් මට වෙච්චර වෙලා ගන්න බැරි වෙයි. ඒත් එක්ක මට තව සුළු දෙයක් කියන්න තියෙනවා. ඔබ අර මේ තිරේ පෙන්නන දුරකථන නම්බරේ අපිට පැහැදිලි නැහැ. අර ඒ අකුරු ක්‍රමේ ඉතර සාර්ථක නැහැ. කරුණාකරලා ඒක ගැන පොඩ්ඩක් හොයලා බලන්න. බොහොම ස්තුතියි ඔබට. දැන් අපි ඉතා වැදගත් කාරණයක් ඔබතුමන් කිව්වේ. දැන් මේ ජනමනස මේ බොරුවට පුහුණු කරපුවාම අවුරුදු ගාණක් අපේ මනස වැඩ කරන්න පටන් ගන්නේ බොරුව මත, මිත්‍යාව මත. එතකොට මේ කවුරු හරි ඇත්ත කියන අපිට හිතෙනවා ඒ කියන්නේ බොරු කියලා. ඒක පොඩක් ඔබ හිතමින් ඉන්න එක පොඩි මනෝවිද්‍යාත්මක කාරණයක්. මේ ඔබතුමා වැදගත් කාරණයක් කිව්වේ. බොහොම ස්තුතියි. මේ 066යි 22යි 83යි 608 609 066යි 22යි 83යි 608 609 අපගේ මැදිරිය දුරකථන කීර්තිමත් ඔබට බාධා කරාවම. ඔව් ඇත්තටම මේ ගමගෙමත්වම මම දැන් සති කිහිපයක් යුරෝපයේ හිටියා. යුරෝපයේ මේ වෙනකොට මගේ ජර්මනියේ සහ හොලන්ඩ් වල වගේ යාළුවෝ කිව්වා ඒගොල්ලන්ගේ ඉදිරි කාලයේදී ඒගොල්ලන්ට අතිවිශාල ප්‍රශ්නයක් එනවා. ඉදිරි සීත ඍතුවේදී ගෙවල් රත් කර ගැනීමේ බලශක්ති අර්බුදයක් තියෙනවා කියලා. එතකොට ඒ ලෝකෙ තියෙන සල්ලි තියෙනම රටවල් මේ. එතකොට ඒ කියන්නේ ඒගොල්ලොන්ගේ ලොකු ශක්තියක් තියෙනවා. ඒගොල්ලන්ට ඉදිරි කාලෙදී අවශ්‍ය බලශක්තිය සම්පූර්ණ කරගන්න පුළුවන් වේද කියලා. ඒගොල්ලෝ කියන්නේ 50%කට හෝ 60%කට ඒ රටේ ගෙවල් රත් කරගන්න බැරි වෙනවා ඉදිරි වින්ටර් එකේදී කියලා. එතකොට ඒ බලශක්ති අර්බුදය කියන එක ලෝකේ හැමතැනම තියෙන ලොකුම අර්බුදය. එතකොට අපිට මේ තියෙන මේ ස්වභාව ධර්මයෙන් දීලා තියෙන මේ ටික අපි නොකරොත් අපි මොනතරම් මෝඩ જાතියක්ද කියලා අපි හිතාගන්න අවශ්‍යයි. ඉතින් ඒ නිසාම තමයි අපි පෞද්ගලික මට්ටමින් කතා බහ වෙලා අපි රටට ආදරය කරන පිරිස සම්බන්ධ කරලා අපි යම් යම් ව්‍යාපෘතියක් පටන් ගත්තා. මොකද අපි රජේවල් කරන කල් බලා හිටියොත් ඒවා සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා අපි බලනවා මොකද ආර්ථික අර්බුදය සහ බලශක්ති අර්බුදය එනවා. ඔය දැන් යුක්‍රේන යුද්ධයත් එක්ක තවත්
ඉතාමත්ම දරුණු විදිහට ඒක වැඩි වෙනවා. එතකොට ජර්මනිය වගේ සහ යුරෝපයේ තියෙන ආර්ථිකයත් කඩා වැටුනහම ලෝක ආර්ථිකය කොහොමදත් කඩා වැටෙනවා තමයි. එතකොට ඒගොල්ලන්ගේ අති දැවැන්ත මුදලක් දැන් පිට නිකුත් කරලා තියෙනවා බලශක්ති ගබඩා කර ගැනීමට. මොකද ඒගොල්ලන්ට ගෑස් එන්නේ නැතින් රුසියාවෙන්. එතකොට ඒ ඔක්කොම හරහා මේ රටේ අපිට ඩීසල් ගල්ලංගුරු ගහලා මේ රටවල් දුවන්න බැරි වෙනවා. ඉතින් ඒකට තියෙන එකම විසඳුම තමයි වහාම විකල්ප බලශක්තිවල කියන්නේ මම දැන් අවුරුදු මේ දැන් අවුරුදු 10කට 15කට ඉස්සෙල්ලා අපි කියපු දේ යම් පිරිස් අපිව කරන්න නොදීපු දේ ඒ කියන්නේ ගල්ලංගුරු හෝ ඩීසල් වලින් යම් බලපෑම් කරපු අය කරන්න නොදින්න දේ දැන් කර යුතු කාලයක් අනිවාර්යයෙන්ම ඇවිල්ලා තියෙනවා. අපි මේ අවස්ථාවෙත් එක පහු කරගත්තොත් අපිට ෂෙඩ් එකට ගිහිල්ලා මාසෙකට සැරයක් ඩීසල් ගහන්න නෙමෙයි අපිට ජීවිතේට සමහර පෙට්‍රල් ගහන්න බැරි වෙන තත්ත්වයක් එනවා. ඉතින් ඒක නිසා අපි ඒ දවස්වල කියපු දේ දැන්වත් මිනිස්සු පිළිඅරන් කරන්න අවශ්‍යයි. හැබැයි අපි දන්නේ ඒගොල්ලන් හරි දේශපාලන තීරණ අරන් ඒ ටික කරයිද කියලා. මොකද රනිල් වික්‍රමසිංහ මහත්තයා ගිය සැරේ යහපාලන කාලේ එතුමා අගමැතිතුමා ඇත්තටම එතුමා වෙන කාරණා කෙසේ වුණත් එතුමාටත් උනන්දුවක් තිබුණා මේ පුනර්ජනනී බලශක්තිය ඉදිරියට ගෙන ඒමට. මාත් එක්ක ඒ කියන්නේ අපේ සාකච්ඡා තිබිච්ච වෙලාවේදී එතුමාගේ උනන්දුව තිබුණා. හැබැයි ඒ වෙනකොට ඔය ගල්ලංගුරු සහ ඩීසල් කට්ටිය සහ CBK කට්ටිය ඉතාමත්ම ප්‍රබල ස්ථානයක හිටියේ. එතකොට ඒ කාලේ ඒ නිසා මම තනියම තමයි ෆයිට් කරේ. හැබැයි දැන් අද මේ වෙනකොට මට ප්‍රධාන අභියෝගයක් මේවා කරපු මම ඊයේ පෙරේදා වීඩියෝ එක දැක්කා මේ විදුලි බල මණ්ඩලයේ හිටපු සභාපතිතුමාම මම කියපු දේ දැන් අවුරුදු 3-4කට පස්සේ එයා වීඩියෝ එකකින් කියලා තිබ්බා මෙච්චර ඉංජිනේරු මහතුරෝ ඉන්නවා ඒගොල්ලෝ ඉන්න අවශ්‍ය නැහැ මේවට අපිට විකල්ප යොදන්න බැරි නම් අපිට පුනර්ජනනී බලශක්තිය මීටරයට ඇබ්සෝබ් කරන්න බැරි නම් කියලා. හැබැයි දැන් එතුමාලාගේ පිළිඅරන් තියෙනවා. ඉතින් ඇත්තට මේක විය යුතු දෙයක්. අපි මේ කාටවත් චෝදනා කරනව නෙමෙයි. මොකද අපිට අවශ්‍ය වෙන අපේ රට ආරක්ෂා කරගන්න. ඒතකොට රට ආරක්ෂා කරගන්න රටේ තියෙන ප්‍රධානම ආයතනයක් වෙන CB-ගත ආරක්ෂා යුතුයි කියන අපි හිතනවා. ඉතින් හැබැයි ඒක කරන්න බෑ අපි දිගටම ඩීසල් ගහලා නම්. එහෙමනම් එතුමන්ලත් නැවත හිතලා මේ විකල්ප බලශක්ති වලට එන්න අවශ්‍යයි. ඉතින් ඒක කිරීමේ හැකියාව තියෙනවා. ඒ බලශක්තිය එහෙම නොකරොත් ඒ වගේ බලගතු රටවලටත් කරන්න බැරි බලශක්ති ප්‍රශ්නය ඒගොල්ලන් අතිවිශාල දැන් ඩොලර් බිලියන මම හිතන්නේ 23ක්ද කොහෙද වෙන් කරලා තියෙනවායි කිව්වා. ඒගොල්ලන්ට ඒ ගෑස් වෙනුවට අනිත් බලශක්ති ලබා ගන්න. එතකොට ඒවා ටික දැන් මේ මොහොතේ යෙදමින් පවතින. එතකොට අපිට කොහොමදත් මේ ප්‍රශ්න වලට විසඳුම් අපිට ගන්න තියෙන බලශක්තිය මිල තව වැඩි වෙනවා. ඒක නිසා අපිට තියෙන්නේ මේ විකල්ප බලශක්ති අපි යොදා ගන්න එක ඒක කර යුතුයි කියන එක තමයි මගේ ප්‍රධානම දේ. ඒක එක පැත්තකින් හැබැයි ඒ කිසි දෙයක් නෙමෙයි අපි අපේ ආර්ථික ගොඩනැගීම වහවහ කරන්න අවශ්‍යයි. අපේ කර්මාන්ත ටික නැවත ගොඩනගෙන්න ඕනේ. ඒක නිසා කර්මාන්ත අමාත්‍යාංශ ලේකම්තුමා අපිට ඒකට උදව් කරනවා. අපි එතුමත් එක්ක සාකච්ඡා වට කීපයක් තිබ්බා. සියලුම කර්මාන්තශාලා අවම වශයෙන් එක්ස්පෝර්ට් කරන කර්මාන්තශාලාවලට සූර්ය බලය සහ බැටරි තාක්ෂණය ලබා දෙන්න කියලා අඩු ගානේ එතකොට මොන කරන්ට් කැපිල්ල ආවත් අඩු ගානේ ඒකෙන් එන ආදායම මේ රටට ආරක්ෂා කර දීම. ඒක තමයි දැන් බොහොම වටිනා කාරණයක්. දැන් කලින් අපිට වැරදුනේ මේ ඔබතුමන්ලා වැනි මේ ශ්‍රේෂ්ඨයේ දන්න අය කියන දේවල් ඇහුවේ නැති එකෙන්. දැන් අපි කතා කරලා තියෙනවානේ සාමාන්‍ය කතාවක් තියෙනවානේ රෑ වැටුණ වලේ අපි දවල් වැටෙන්න ඕනේ නැහැ කියලා. ඒ නිසා දැන් ඔන්න මේවා කියන්නේ නිකම්ම නෙවෙයි අපි මේ හැමදාම සාකච්ඡාවක් සංවාදයක් ඇතුලේ අපි ඔබට මේ ප්‍රශ්නේ කතා කරලා අපි ගෙදර යන්නේ නැහැ. අපි ඒකම අපි කියනවා මේන්න මේවා නිශ්චිත වශයෙන් රටතුල කළ යුතුයි කියලා. කරන්න ඕනේ කවුද කියලාත් කියනවා අපි. ඒ නිසා කිසි ප්‍රශ්නයක් නැහැ ඔබටත් මටත් මේ අර්බුදයෙන් පලා යන්න තියෙන එකම මාවත. අපි ලොකු දරා ගන්න බැරි ගේ දොර ඉඩකඩම් උගස් වෙන විදිහට බැංකුවට සින්න වෙන විදිහට ලොකු ණයක් අරගෙන ලොකු ගයක් හැදුවොත් නියත වශයෙන්ම අපිට ඒක ගෙවා ගන්න ක්‍රමයක් නැතුණු. ඒ ආදායම් මාර්ගය අපි පවුලේ හදාගත්තේ නැත්තම් නියත වශයෙන්ම මුළු සම්පූර්ණ වස්තුවම රාජසන්තක වේ සින්න වෙනවා. ඉතින් අපිට කරන්න දෙයක් නැහැ. දැන් සිදුවීම් පවතින්න යන්නේ ඒකද කියලා අපි වතාවල් කීපයකදී කතා කළා. දැන් මේ ණයබරයි ගන්න මුදලුයි දැන් අය අපි මේ ප්‍රශ්න විසඳන්න ණය ගන්න පටන් ගන්නවා. දැන් කොතනින් කෙලවර වේද අපි දන්නේ නැහැ. හැබැයි වහවහ මේ ආර්ථිකය ගොඩ ගන්න පුළුවන් මිනිස්සු එකතු කරලා මේ අලුත් ආණ්ඩුව ජනාධිපතිවරයා කලින් කිව්ව කතා අමතක නම් නැවත වතාවක් ඒ අය කැඳවලා ඒ අයෙන් අහලා රට තුළ මොකද්ද කරන්න ඕනේ කියලා
දැන්වත් ප්‍රතිපත්තියක් හැදුවොත් හොඳයි කියන කාරණයක් මතක් කරනවා. එතකම 066 22 83 86 69 අපේ දුරකථන අංක. අපි කැමති විරාමයට ගිහිල්ලා අවිල්ලා සුමිත් මහත්මයා ළඟට යන්න. අපි යනවා විරාමයට. නින්නද සජීවී සංවාදයේ සමගයි මේ වන්නේ සිදුවීමෙන් පවතින දේශපාලන වෙනස කුමක්ද අපි සමහර දේවල් අදාහ ගන්නවත් බෑ. හැබැයි සමහර දේවල් සමහර අයට අදාහ ගන්න පුළුවන්. ඕනම නාට්‍යයක පිටපතක් රංගයක් බවට පත්වෙන්න කලින් ප්‍රේක්ෂකාගාරයට අලුත් වෙන්න පුළුවන්. හැබැයි පිටපත ලියන අය, එහි අධ්‍යක්ෂකවරු, එහි වේශ නිරූපණය කරන අයට මේක අලුත් දෙයක් නෙවෙයි. ඔවුන් පිටපත හොඳටම දන්නවා. ඒකට ආලෝකකරණය කරන අයත් හොඳට දන්නවා. කොතනද කොයි වෙලාවේද මේ ජවනිකා උස්සන්න ඕනේ කියලා. මතු කරලා පෙන්වන්න ඕනේ කියලා. කොහොම වුණත් ඔබ නොදන්න දේශපාලන පිටපතක් පිළිබඳව තමයි මේ කතාව වෙමින් යන්නේ. 066 22 83 86 89 ඔබ අපිට කතා කරනවා අයිබෝන්. අයිබෝන් මේ සරත් මහත්මයා. ඔව්. අනිවාර්යයෙන් අපි හිතුවක් දෙනවා. ඔව් මේ අපේ මේ ඉංජිනේරු මහත්තයා හරි අනිත් මේ ඉදුතුන් කතා කිරීම අපි සම්පූර්ණ පිළිගන්නවා. අපේ ඉංජිනේරු මහත්තයා අර මේ පුනර්ජනීය බලශක්තිය පිළිබඳ මේ අදහස ඊටම වැදගත් අදහසක්. මම කියන්නේ අපි අනිත් පැත්ත කියන්නේ අපේ රටේ අපේ ජනතාව උගක්ම මේ ගොවිතැන පුහුණු ජනතාව ඉන්නේ. අපේ ජීවිතක මහත්මයා වුණත් ඒ પરම්පරාව ගැන මනුස්සෙක්. ඒකට අපිට ඒ පැත්ත දියුණු කිරීම කියන්නේ මම උදාහරණයක් කියන්නේ අපේ තේ පොල් රබර් වලින් මහත්මයා මේ 2000 බිලියන 1.2 බිලියන 1.2කට වැඩි ප්‍රමාණයක් අපි මම වාර්තාවෙන් අරන් තියෙනවා. එතකොට ඒක අපි කියන්නේ මේක දෙගුණයක් කරන්න පුළුවන්. මාත් ඒක බිලියන 2.4ක් අපිට කරන්න පුළුවන්. මොකද අපි දන්නවා පොල්වත් වල මේ උගාක් මේ පොල්ගක් අඩි ඒවට අර ජනතාව ඒවට නෙමෙයි කැපෙන්නේ. මොකද මේ දැන් මම ඒ වගේ කැපෙන මිනිස්සෙක් කැපෙන්නේ නැත්නම් මොකද අර අපේ තීර රණීරේ කියන විශාල ප්‍රමාණයක් තියලා තියෙනවා ගමක 8ක් වගේ. ඉතින් අර පවුල් වල උගාක් මිනිස්සු බලන්නේ මේ රණීරේ කියවට අමුතු ඉඩම් ටිකවත් හරියට පරිහරණය කරන වෙලාවකට මේකටත් තියෙනවා. අක්කර 5-10 දීන මිනිස්සුන්ගේ මත්තු සම්පූර්ණයෙන් ඒවා සංවර්ධනය කළාට ඒ නියම මේ මාර්කෙන් අර පොර නැති කුඹුරට වෙච්ච දේ වගේ තමයි වෙලා තියෙන්නේ. ඉතින් අපි කියන්නේ දැන් ඒ පැත්තත් මොකද සුද්ධාර්මික රටක අපි දැන් මෙච්චර කාලෙ පුදුමාලා අපි විදේශ මහත්මයා පුදුමාලා කතා කරේ සුද්ධාර්මය ගැන අපි වැඩිම කතා කරන්නේ. අද ඒක දිනු කරගත්තොත් මාට මේ ආහාරපත්තු තියෙන්නේ අපිට මේ ඩොලර් ගලක් අපි දැන් ඊළඟට පුළුවන් අර බෙල් පේපර් ඊළඟට 9 මිලි ඊළඟට තව තියෙනවා මේ තව මිලිස් වල ගොඩක් වන් පුළුවන් මාත්. ඒක ඒවා පිටට විශාල වශයෙන් මේ ඉල්ලුම තියෙනවා. මම කියන්නේ අඩු මිලි දෙන්න පුළුවන්. ලෝකයකට තරක් කරන්න පුළුවන් කියලා කියනවා. අපි දැන් පරිපිලක පටගෙන යනවා. ඉතින් මේ අපි කියන්නේ ඒ ගැන මොකද එකක් අතරේ උතුමාලා කතා සම්පූර්ණ තියෙන්නේ නැත්te අනිත් ඒවත් අපි ගොඩනගන කියොත් අපි තේරෙන මේකට හවුල් වෙලා මේ රටට ගොඩ ගන්න වැඩිලා කරමු කියන එකයි මගේ අදහස. බොහොම ස්තුතියි නිෂ්පාදනාර්ථකය ගොඩ ගන්න කතා කරුවත් ඇති කියලා හිතනවා. මොකද මේ වෙලාවේ අපිට හරි අවශ්‍ය කාරණයක්. ඒ සමාය වැලිමඩටයි අපි යන්නේ. වැලිමඩ විජේරත්න මහත්මයා අයවන්. අයවන්. මහත්මයා මගේ අදහසක් ප්‍රකාශ කරන්න තියෙනවා. ඔව්. හලෝ. ඔව් ඔබතුමා සම්බන්ධ වෙලා කතා කරන්න. දැන් මේ අපි දිගින් දිගටම අපි මේ සාකච්ඡා ඔබතුමාලාගේ ඔය වැඩසටහන ඊළඟට තවත් ඒ වගේ අහනවා අපි. ඉතින් තාම නම් මේ ජාතික ප්‍රතිපත්තියක් සකස් කිරීමේ වැඩපිළිවෙලක් මේ රටේ සිද්ධ වෙලා නැහැ. මම හිතන්නේ ඔබතුමාලා ඒ ගැන අවධානය කරනවා, වෙන අයත් අවධානය කරනවා. වෙනකොට සටහන් වලදී මේක මේ නිතරම කතා කරනවා. ඉතින් අත් වශයෙන්ම මේ රටකට ජාතික ප්‍රතිපත්තියක් අවශ්‍යයි නේද කියන එක අපට වැටහෙන්නේ. ඒ වගේම මේ දැන් අපි ওই බලශක්තිය අරුමුදයට වැඳියත් වෙලා ඉන්නවා. නමුත් පුරන්ජනනීය බලශක්තියෙන් මේ බලශක්තිය වැඩි දියුණු කරන්න ඕන කියලා කිව්වට අද අපේ රටේ තියෙනවා මේ හොඳ වර්ෂාපතනයක්. හොඳ ගලන ගංගා රාශියක් තියෙනවා. කැලණි ගඟෙන් කැලණි ගඟ සමනල කන්දේ මුදුනේ පටන්ගෙන කැලණියෙන් මුහුදට වැටෙන වෙලාවේ මේ පහළට යන්නේ බලශක්තිය තමයි. මේකෙන් ජල විදුලි නිෂ්පාදනය කරා නම් මම දැක්කා පත්තරයක තියෙනවා ඉන්දියාවටත් අපිට ජල විදුලිය දෙන්න පුළුවන් කියලා. ඉතින් අත් වශයෙන්ම ඒ වගේ මේ වැඩසටහනකට අපි ජාතික ප්‍රතිපත්තියක් සකස් කරලා යන්නේ නැති කෙනෙකුට ඔතන ඉන්න මේ අපේ අර මේ මහාචාර්යතුමාලගේ අදහස මොකක්ද කියලා
අපිට පොඩ්ඩක් පැහැදිලි කරනවා හොඳයි කියලා මේ අවස්ථාවේදී ප්‍රකාශ කරනවා. බොහොම ස්තුතියි මේ අවස්ථාව ලබා දුන්නාට. බොහොම ස්තුතියි ඔබතුමාටත් මෙතන වටිනා අදහස් කීපයක් අපේ කීර්ති මහත්මයාගෙන් මේ බල ශක්ති කාරණයට අදාළව ප්‍රශ්නය අපි විමසන්න බලාපොරොත්තු වෙනවා එතුමාගේ අවස්ථාවේදී. ඒත් එකම සුමිත් මහත්මයා දැන් ප්‍රශ්න තියෙන්නේ දැන් මීළඟ ප්‍රධාන අභියෝගයේ අලුත් ජනාධිපතිවරයාට සහ ඇමති මණ්ඩලයට තියෙන ප්‍රධාන අභියෝගයක් වෙනවා මේ ශ්‍රී ලංකාවේ මේ ආනයන අපනයන ආර්ථිකය හැසිරවීම. දැන් එතකොට දැන් යම් ආකාරයක ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයාගේ කාල සමයේදී එතුමන් යම් යම් ආනයන සීමාවන් පනවනවා. ඒක දැන් කෙනෙකුට යම් යම් දේවල් අහිමි වීම තියෙන්න පුළුවන්. ශීඝ්‍ර ලෙස යම් යම් දේවල් වල මිල ඉහළ ගියා. ඒකත් එක්ක ගැට ගැහුණු ඉන්ධන ප්‍රශ්නෙත් එක්ක ඒවා නැවත ඉහළ ගියා. ඒක සාමාන්‍යයෙන් කඩේට එනකොට මුදලාලිටත් නිදහසක් හම්බුණ කවුරුත් එයා ගැන බලන්න නැහැ. එයත් ඒකට තව ගාණක් එකතු කරලා විකුණන්න පටන් ගත්තා. ඒක දැන් මේ අශීලාචාර වෙළඳපොළක හැසිරීම එකක් එක ජාතික මට්ටමේ ජාත්‍යන්තර මට්ටමේ ඉඳන් මේ ආනයනකරුවෝ කීප දෙනෙක් මේක අතේට අරන් මේක හසුරවන්න ගත්තා. ඒක වැරදි ආදර්ශයක්. ඊට පස්සේ මේක මේ නියාමනය නොවීම මේකට නීති සම්පාදනය නොවීම සහ ඒ ගැටලු ටික කොහොමද අලුතෙන් විසඳ ගන්න හැකියාවක් තියෙයිද? ඒකට ඔබතුමන් කරන යෝජනා මොනවද? දැන් පහුගිය වැරදි ටික අපි දන්නවනේ. අංක 1 මේ ඔබතුමා කිව්වා වගේ මේවා එකක් තමයි මේ පිළිබඳ මේ සැලසුම් සහගතව මුහුණසීම සහ නියාමනය කිරීම. ඔබතුමා කියපු ඒ අසාධාරණ සම්බල ඉහළ දෙක ඒවා නියාමනය කරනවා. දැන්ට තියෙන නියාමනය කරන නීති රීති අරන් බැලුවොත් මේ කම්පියුටර්ස් තියෙන කාලේ නෙමෙයි මේ ටයිප්‍රයිටරේ ගහන කාලේ බොහොම කෙටි කාලයකදී ඉතාමත්ම විශාල මනසකින් මිනිස්සු හදපු නීති තියෙන. ඒවා සංවර්ධනය වෙද්දී අවශ්‍යතාවයන් මත වෙනස් වෙන්න ඕන දේවල් තියෙන එකතු වෙන්න ඕන. හැබැයි අද කාලේ ඉන්න රාජ්‍ය සේවකයා හෝ ඒ පරිපාලකයා හෝ දේශපාලනඥයාට ඒවා ක්‍රීමේ අවශ්‍යතාවය නැහැ. එහෙම නැත්නම් මේ මාෆියාව මේ වෙළඳ ප්‍රජාව මේ එකතු වෙලා ඉන්න අය විසින් මේවා නවත්තන. අපි දන්නවා පාරිභෝගික අධිකාරිය කියන එක පහුගිය කාලවල වල කටයුතු කෙරෙහිදී අපි ගණිදුන කිරීමේදී ඒවට වෙච්ච බලපෑම් කොච්චරද කියලා. එතකොට ඒවල ඉන්න ඇවිල්ලා නැවත පළපදියම් වෙන නායකයෝ ඒ බලධාරීනුත් මේ සොරකමට සහ මේ තියෙන මේ කළු ආර්ථිකය පවත්වාගෙන යෑම සඳහා කළු ආර්ථිකයෙන් පළ ප්‍රයෝජන ගන්නා ඒකට උදව් කරන බත් බැලුවෝ තමයි බොහෝ වෙලාවට එන්නේ. අනිත් පැත්තෙන් මේ ඉන්න පාලකයන්ට අපි මේ කතා කරපුවාගේ වසන්ත මහත්තයා කියපු මේ විදේශ විනිමය පනත වගේ දේවල් වෙනස් කරන්නේ නැතුව මේ රටේ තියෙන ගස් කොළන් ටික ඔක්කොම කපලා මේ රටේ තියෙන පස් ටික ඔක්කොම පළලා නැව්වලට පටෝල ඇරියත් හෙට මේ රට ගොඩ යන්නේ නැහැ. මොකද මේක පල්ලහිල් වෙච්චි වළඳක් වගේ මේකට වෙන තියෙන දේ කොහෙද කියලා දන්නේ නැහැ. මේ සල්ලි වෙනම පැටව ගහනවා වේවා වෙනමම අධිකාරියක් යටතේ මාෆියා අධිකාරියක් යටතේ පාලනය වෙනවා. ඒ පාලනය වෙනකොට ඒගොල්ලෝ සම්පූර්ණයෙන්ම මේ රටට එන මුදල් පාලනය කිරීම අතරනද. ඒවා පාලනය ඒක නවත්තන්න නම් කළු ආර්ථිකය සම්පූර්ණයෙන්ම නැති කරන්න ඕන. කළු ආර්ථිකය නැති කරන්න ඍජු තීන්දුව ගන්න ඕන. කළු ආර්ථිකයේ ඍජුව කළු ආර්ථිකයට විරුද්ධව කටයුතු කරන සේම කළු ආර්ථිකයේ වර්ධනය වීම සඳහා ඇති වෙලා තියෙන වටපිටාව නැති කරන්න ඕන. ඒකෙදි මේ කළු ආර්ථිකය පවත්වාගෙන යාම සඳහා නීතිමය වශයෙන් මේ දීලා තියෙන පහසුකම් සම්පූර්ණයෙන්ම නැති කරන්න ඕන. ඒ සඳහා මේ පනත අකුලන්න ඕන. අරලා මේකට දඬ නීති සංග්‍රහයට යටත් කරන්න ඕන. දෙවනුව මේ ආනයනික මුදල් අපනයන කරන මුදල් උදාහරණ වශයෙන් දින 180කට ඇතුළු රටට ගේන්න තියෙන එක ඒකට කටයුතු කරන්න ඕන. ඉතින් දැඩිව ඒක 2017 නොවැම්බර් මාසෙන් මේ රටෙන් අපනයනය කරපු පුද්ගලයෝගේ ලේඛනයක් තියෙනවා කස්ටම් එක තුළ. ඒක අපි ප්‍රචාරය කරන්න ඕන. ඒකෙදි අවම වශයෙන් අද සිට මේ නීතිය ඉදිරියට ක්‍රියාත්මක වෙන විදිහට පවත්වන්න ඕන. ඒ වගේම පස්සටත් ඒක නීතිය ක්‍රියාත්මක කරන්න ඇයි නොගෙන ආවේ කියන එක හොයා බලන්න ඕන. මේ සල්ලි ප්‍රධාන වශයෙන් අමුද්‍රව්‍ය පාවිච්චි කරන්නේ නැති මේ රට තුලින් තෙල් මේ මොනවාද තේ පොල් කුරුඳු ඒ වගේම ඔය
කනිජ වර්ග ඒ වගේ දේවල් අපනයනය කරනය වල මුදල් ප්‍රමාණය රටට ගෙනාපු අයට නැවත ගේන්ඩ කියන්න ඕන. ඊට පස්සේ එතනින් එහාට මේ ක්‍රියාවලිය සල්ලි එන්ඩ පටන් ගනී. ඒ වගේම කළුආර්ථිකය කරන අයට මේ රටේ එන්න නිෂ්පාදකයින්ට තමන්ගේ අමුද්‍රව්‍ය ගෙන ගැනීම සඳහා බීට ප්‍රේරකරයාත්මක කරපාකට තමන්ට ඍජුව ගැනීම සඳහා අවශ්‍ය වටපිටාව හදලා දෙන්න ඕන. මේ එන රෙමිටන්ස් රටට එන මුදල් මේ එන ටික අපි එක්ස්පෝර්ට් කරනවල අපනයන කරන මුදල් සහ විදේශ ශ්‍රමිකයන්ගෙන් එන මුදල් විදේශ ශ්‍රමිකයන්ට මේ ප්‍රතිලාභ ලබා දෙන්න ඕන. ඔවුන්ගේ සල්ලි බැංකු හරහා එවන්න. ඒ එන සල්ලි මේ රටේ නිෂ්පාදකයන්ට අවශ්‍ය කරන අමුද්‍රව්‍ය ලබා ගැනීම සඳහා සහ ප්‍රධාන වශයෙන් කටයුතු කරන්න ඕන. ඒ වගේම මේ වෙනකොට විශාල වශයෙන් නිෂ්පාදන ආර්ථිකය ඉර වෙලා තියෙන්නේ මේ බලශක්තිය අර්බුදය නිසා. අද බලශක්තිය නැති වෙලා බලශක්තිය විශේෂයෙන්ම ඩීසල් ජෙනරේටර්ස් වලට ඩීසල් ටික නැති වෙලා තියෙනවා. ප්‍රවාහනය කරගන්න බැරි වෙලා තමයි මිනිස්සු. ඒකට තමයි මෙන්න මේ පද්ධතිය කඩා වැටුණු පද්ධතිය සකසන්න ඕන. හැබැයි ඒ පද්ධතිය සකසන්න නම් මේ රටට ඩොලර් එන්න වෙලා තියෙනවා. ඒ රටට ඩොලර් එන්න නම් මෙන්න මේ නීති පද්ධතිය මේ කරු වැරද්ද හදන්න ඕන. ඒ වැරද්ද කෙරුවේ රනිල් වික්‍රමසිංහගේ ආණ්ඩුව තුලින්. රනිල් වික්‍රමසිංහ මේක කරන්න රනිල් වික්‍රමසිංහට කවුරුත් බල කරන්න ඕන. රනිල් වික්‍රමසිංහ ඒක නොකර වෙන කිසි දෙයක් මෙතන කරලා වැඩක් වෙන්නේ නැහැ ඉතුරුලා. අනික දැන් ඊටම අදාළ කාරණයක් දැන් අපි පැහැදිලිවම දන්නවනම් ශ්‍රී ලංකාවට නැවත ඩොලර් අවශ්‍යයි කියන කාරණේදී ඩොලර් අරගෙන ඉන්නේ කවුද? එකක් තමයි මේ රටේ ප්‍රධාන වශයෙන් අපනයන කරු. දැන් අපි සංචාරකයෝ ගැන කතා කරනවා. සංචාරක කර්මාන්තය තව ටිකක් එකපාරටම ශනිකව නගා හිටවන්න අමාරු කාරණයක්. නෑ පුළුවන් එකක්. ඒක තිබිච්ච එකක්. අපි දන්නවා 2019 දී ලෝකේ මගේ ප්‍රශ්නය දැන් මේ අපනයන ශාස්ත්‍රයේ සඳහා අවශ්‍ය මූල්‍යමය සහාය ඊට අදාළ නීතිමය තත්ත්වයේ උදාහරණයකට දැන් අපනයන කරුව මුහුණ දෙන ගැටලු අපි කියමු ඒ සඳහා ඍජුව කියන නියාමනය කරන ආයතන නැතුවම ආයතන බර ගාණක් ඉන්නවා ඒවා සම්බන්ධව පිටිපස්සේ. ඒකට ඒ කර්මාන්තය එපා වෙනවා කට්ටියට. ඒකට ඒ වගේ ඒ අපනයන ශාස්ත්‍රයේ දිරිගන්න නම් ඒ අදාළ තත්ත්වයන් හදන්න එපයි. දැන් අපි දන්නවා ඒක දිරිමත් නොවුණු අවස්ථා හැම එකකට මේක යට ඉතාලම ගැටලු සහගත මෙතුමට ඒකට උත්තරයක් දෙන්න පුළුවන්. ඒ තරම් ඒ කරදරයක්. ඒකට දැන් රටට ඩොලර් ගේන අයට මූලික පහසුකම් ටික සපයන්න එපා ඒක මේ රටට ගෙනල්ලා දෙන්න. ඒකට ඒ තත්ත්වයට පෙර තිබුණේ නැහැ කියලා චෝදනාවක් තියෙනවනේ. දැන් අපිට ඒ සඳහා මේ රටේ බැංකු පද්ධතිය හසුරවන්න ඕනේ. මූල්‍ය වෙළඳපොළ ඊට සරලන විදිහට සකස් කරන්න ඕනේ. කර්මාන්තවලට මුදල් මේ අපනයන කරුවන්ට අවශ්‍ය පහසුකම් ටික මුදල් මේ තත්ත්වයන් ටික හදලා දෙන්න සැලැස්මකට අලුත් ආණ්ඩුවේ යන්න ඕනේ නැද්ද? යන්න ඕන. ඒක තමයි මම මේ කියන්නේ. ඒ ටික කරන්නම් අර ඒක තමයි අර මේ තියෙන නීති පද්ධතිය යථා තත්ත්වයට පත් කරන්න ඕන. මේ නීති වලින් රිංගා යන්න දෙයිලා තියෙන ඊට පස්සේ දැන් වසන්ත මහත්තයා ඒක ඉස්සලා පැහැදිලි කරුවා. ඒතර ඒ ඇරෙන්න අපි දන්නවා 1970 77 කාලේ තුන විදේශ විනිමය හිමිකම් සහතිකය කියලා විදේශ විනිමය උපයන අයට තමා දුන්නේ ඩියුටි ෆ්‍රී වාහන ගේන්න. ඒ වගේ එහෙම නැත්නම් අර ඒ දවස්වල කියන්නේ මේ ගවර්න්මන්ට් ස්ටෝර් එකේ රජයේ ගෙනාපු වාහන ලබා දුන්නේ. ඒ දුන්නේ පහසුකම් දුන්නේ ඒ වගේ අයට. එහෙම නැතුව මේ රජයේ සේවකයාට මේ ADB එකේ ප්‍රොජෙක්ට් එකක් හරි මේ වර්ල්ඩ් බැංක් එකේ ප්‍රොජෙක්ට් එකක් හරියට කරන්න ඒකට පාස් කරගන්න කරන ලේකම් වරුන්ට හරි රජයේ නිලධාරීන්ට නෙමෙයි. ඒතකොට දැන් මේ ගේන ඩොලර් වලින් ගේන අපි උපයන සල්ලි නිෂ්පාදනය සඳහා අවශ්‍ය නිෂ්පාදකයාට සහ ඒ ඩොලර් උපයන පුද්ගලයාගේ ඒ ව්‍යාපාර තව තවත් ඩොලර් ගේන තත්ත්වයට පත් කිරීම සඳහා අවශ්‍ය වටපිටාව සැකසිය යුතුයි. අද වෙලා තියෙන්නේ අපි අපනයනය කරන්න මේ කතා කරුවට ඒ ගැන මොනවා කරුවත් අපනයනය කරලා එන ආදායම් මේ රටට එන එව්වා විශාල වශයෙන් මුදල් කැරකෙන්නේ ඩුබායි වෙළඳ ඩුබායි මුදල් වෙළඳපොළ තුල. ඉතින් ඩුබායි වෙළඳ මුදල් වෙළඳපොළ හසුරවන්නේ කවුද කියලා මුළු ලෝකෙම දන්නවා. නේ? ඒක ආගමික මාෆියාවකට යටක් වෙච්ච දෙයක්. නේ? ඒතර ඒගොල්ලොම තමයි නැවත ඒ කළු සල්ලි මේ රටේ ආනයනකරුවන් හරහාගෙන ඒ ආනයනකරුත් අර මේ ප්‍රජාවේම කට්ටිය. ඒක මේ ලිපිට කියන්න ඕන. ඒගොල්ලෝ තමයි හසුරවන්නේ. ඔව් සාමාන්‍ය මිනිස්සු හැමදාම චෝදනා කරන්නේ දැන් මේ අපි හැමදාම විදුලිය ගත්තේ සල්ලි දීලා. මේ අපි තෙල් ටික ගහගත්තේ සල්ලි දීලා.
තෙල් කිව් ගණන් වලට අපි අරන් තියෙනවා. ඒ නිසා අපි අපිට මේ ප්‍රශ්න කියන්න එපා. දැන් මේ වසන්ත බණ්ඩාරමහත්තයා මේකත් අහන්න ඕන ප්‍රශ්නයක්. නැත්තම් ජනතාව අපිත් එක්ක විරසක වෙනවා. දැන් ගොඩ දෙනෙක් අරගල භූමියෙන් පවා එන එක තමයි මේ හොරා කපු සල්ලි ආපහු ගන්න ඕන කියලා. ඒතකොට දැන් මේ වගේ තැනකදී දැන් ඊට පස්සේ දැන් හැමදාම ආණ්ඩු කරන්නේ බලයටපත් වෙනවා. ඊට පස්සේ දේශපාලන පරිගැනීම් ටිකක් දිගටම කරගෙන යනවා. ඒක රට සංවර්ධනය කරන්න ඉඩක් නැති වෙනවා. ඒ කියන්නේ රටේ මූලික අවශ්‍යතා ඒ අදාළ දේවල් ප්‍රතිපත්ති හදන්න නීතිමය තත්ත්වයන් සකසන්න වෙලාවක් නැති වෙනවා. දැන් මේ අපි දැන් මේ වෙලාවේ කතා කරන්න ඕනේ පැරණි ආණ්ඩු පැරණි රජවරුන් නැත්නම් ජනාධිපතිවරුන් සහ මැති ඇමතිවරුන් ලේකම්වරුන් නැත්නම් අමාත්‍යාංශවල මූලික වගකීම් දරන අය නොකළ යුතු දේවල් දැන් කරන්න එපා. ඒ කියන්නේ ඒ අය එසේ කරපු හින්දා මේ වගේ රටක් අපට ලැබුණේ. ඒතකොට දැන් ඔබ හිතන විදිහට දැන් මේ ජනාධිපතිවරයාගේ සිට මේ ඉතා කුඩා කැබිනට්ටුව මේ මූල්‍ය විශේෂම අහන්නේ මූල්‍ය වලින් දැන් එකක් තමයි ශ්‍රී ලංකාවේ සල්ලි පිළිබඳව ශ්‍රී ලංකන් මුදල් ශ්‍රී ලංකා මුදල් සහ ඊළඟ ඩොලර්. දැන් මේ දෙක ගැන බොහෝ දෙනෙක් කතා කරන්නේ. දැන් මේ සම්බන්ධව මූලික වශයෙන් කළ යුතු දේවල් ටික ඔබතුමන් කියන්න පුළුවන්ද අපිට? මෙන්න මේ දේවල් කළ යුතුයි. රනිල් වික්‍රමසිංහ මහත්මයා අපි අමතක කරමුකෝ. දැන් මාස 6කින් වෙන කෙනෙක් එනවා කියමුකෝ. නිත්‍ය වශයෙන්ම කළ යුතු දේවල් ටික මොන වගේ දේවල් ටිකක්ද? ඔව් ගම්ගේ මහත්තයා දැන් මේ පාර්ලිමේන්තුවේ ඉන්න අද ඔය දිවුරුම් දීපු කට්ටිය මේගොල්ලෝ සමහර අය අවුරුදු 30 40 හිටපු අය 10 15 හිටපු අය වැඩ බැරි රාළලා කියලා ඔප්පු කරපු කට්ටිය. ඒතර මාර කියපු 77 ඉඳලා ආපු මොඩලේ අවුල. එතකොට ඒකෙම දිගුවක් ලෙස තමයි මේ කියන විදේශ විනිමය අර්බුදය ඇති වෙන්නේ. ඔබතුමා රුපියල් දීලා තෙල් ගත්තට තෙල් ගේන්න ඩොලර් ඕනේ. ඒතර ඩොලර් නැති වෙලා තියෙන්නේ ඇයි කියන ප්‍රශ්නේදී අපනයන ආදායම වගේ ආනයන වියදම අපනයන ආදායම වගේ දෙගුණයක්. ඔව්. ඒතර අපේ මේ පුණ්‍ය භූමිය මේ රත්තරම් රටේ මොන තරම් දේවල් සංචාරකයන්ට ආකර්ෂණයට තියෙනවද? දැන් ওই තායිලන්ත වගේ මේ නිකන් කාන්තාවෝ විකුණලා ඩොලර් මිලියන 20000ක් විතර හොයනවා. හරි. අපේ රටේ ඒව කරන්න ඕනේ නැහැ. මේ ඩොලර් මිලියන 4000ක් විතර සොච්චමත් තමයි මේ සිංහල වෛද්‍ය අපේ දේශීය වෛද්‍ය ක්‍රමය. මේ රටේ ලෝකේ ඉන්න ආතරයිටිස් කාර්යයන්ගේ සල්ලි තියෙන ආතරයිටිස් කාර්යයන්ගේ 100.1ක් මේ රට හරහා සතියක් දෙකක් ඉන්න කැඳෙව්වත් මේ ඩොලර් මිලියන 20000ක් හොයාගන්න පුළුවන්. මේ කොන්ක්‍රීට් කණුවකට නැගලා ආපහු බැහැලා යන මිනිහෙක් දිහා බලන් ඉන්නවා. ඒ හිඟන සංචාරක කර්මාන්තයෙන් ඔච්චර තමයි හොයන්න පුළුවන්. එතකොට අපේ සොෆ්ට්වෙයාර් මේ අපේ මුරුදුකාංග පැත්තේ ඒත් අපි ඩොලර් මිලියන 1800ක් 2000ක් හොයන්නේ. ආණ්ඩුව සතයක්වත් උදව් කරන්නේ නැහැ. මේ විද්වතුන් ටිකක් ඉන්නවා තනි ඉගෙනගෙන මහන්සි වෙලා වැඩ කරන මිනිස්සු ටිකක් විශ්වවිද්‍යාල ආචාර්යවරු ටිකක් ඉන්නවා. ඔවුන් කරන දෙයින් තමයි මේ ටික හරි හම්බෙන්නේ. ආණ්ඩුව දිරිමත් කරලා ඒක ඩොලර් මිලියන 4000කට වැඩි කරගන්න පුළුවන්. ඒක කරන්නේ නැහැ. හරි. ඊළඟට මේ අපේ මිලියන 7000ක විතර තමයි අපිට විදේශ රැකියා නියුක්තිකයන් ප්‍රේෂණ හම්බෙන්නේ. අපි මේ ගෘහ සේවිකාව හැටියට ලේසියට කාන්තාව පිටරට යවනවා ඩොලර් මිලියන රුපියල් ඩොලර් 250ක් විතර තමයි පඩි හම්බෙන්නේ. හැබැයි මේ අපි මේ ආරක්ෂක හමුදාවල නිලධාරීන් පෙන්ෂන් ගීපු අය ආරද රැකියා කරන අය එවැනි අය පුහුණු කරලා කෙටි කාලිනව පුහුණු කරන්න පුළුවන්. ඒ කියන්නේ හැකියාව තියෙන එහෙත් සහතිකේ නැති අය ඉන්නවා ලංකාවේ ලක්ෂ 3-4ක්. ඒ අයව යවනවා නම් අපි අර ගෘහ සේවිකාවගේ පඩිය වගේ 4 ගුණයක් පඩිය හම්බ වෙනවා. 4 ගුණයක් සමානලට 6 ගුණයක් විතර. මෙතන ඩොලර් මිලියන 200 ඩොලර් 250 නම් අතන ඩොලර් 1500ක් විතර. ඒතර මේක තව 10-12000ක් බවට පත් කරගන්න අවුරුදු 2-3ක ප්‍රොජෙක්ට් එකක් ඕන. ඉතින් මේ මොන කෙහෙල් මලක්වත් මේ කට්ටිය කියන්නේ නැහැ රටට. දැන් මේ ඇමතිවරු පත් කරයි කියලා මෙතෙක් බැරි වෙච්ච දේ පුළුවන් වෙනවද? මම කලින් හැව්වේ සක්‍රදේවේන්ද්‍රය ඇවිල්ලා මැජික් පොල්ලක් දෙනවද ජනාධිපතිවරයා අතට? ඇයි කියන්න බැරි? අපි ජාතික සංවිධාන ලෙස අපි ගියසරේ මේ වැඩසටහනක් කරා. ඒකේ ලේඛනයක් ඉදිරිපත් කරා අභියෝගාත්මකව සියලු මන්ත්‍රීවරුන්ට ලබා දුන්නා. කතානායකතුමාට තමයි පිළිගැන්වුවේ. ඒකේ බලශක්ති ප්‍රතිපත්තිය හදන්න මෙතුමා තමයි මැදිහත් වුනේ. නිශ්චිතව කියලා තියෙනවා මෙන්න මෙහෙම දේවල් කරන්න. ආයි වනලා නැහැ ඒකේ. ඒකේ හරියටම උපාය මාර්ග 5ක් තියෙනවා. මේ නිශ්චිත ක්‍රියාමාර්ග යෝජනා 61ක් තියෙනවා. ක්‍රියාමාර්ග ඇක්ටිවිටීස් 108ක් තියෙනවා. ඒව හරියට කියලා තියෙනවා. ඒක ලස්සනට පොතක් ලෙස හදලා ඉලෙක්ට්‍රොනිකලිත් ඔක්කොම හැමෝටම දීලා තියෙනවා. අඩු ගානේ මේකේ තියෙනවා කරන්න බෑ හලෝ කියලාවත් කියන්න ඕනේ. මේ රට පිළිගත්ත භික්ෂුන් වහන්සේලා විද්වතුන් සම්බන්ධ වෙලා ඒක හැදුවේ.
තුර ඒ අය එක හාප් ෂීට් කොලයක යෝජනාවලියක් දාලා නැහැ. මෙන්න මෙහෙමයි මේ ටික කරන්න, මෙන්න මෙහෙම මේ ටික කරන්න කියලා. අඩු ගානේ මේ අපි ওই කියන පනත සංශෝධනය කරනවා සති දෙකක් ඇතුළත කියලා. මොකක්වත් කියන්නේ නැතුව ඔලු ගෙඩි මාරු කරාම මේ ප්‍රශ්නේ විසඳෙනවද? මේ අයියලා ටික තමයි මෙච්චර කාලයක් මේක හිටියේ. මේ රට 77 ඉඳලා මෙතනට ගෙනාවේ මේ කට්ටිය. රුපියල් ඩොලර් මිලියන 250කට හදපු යූරියා කර්මාන්ත ශාලාව. මම උදාහරණයක් කියන්නේ. දවසකට මෙට්‍රික් ටන් 1000ක් හැදුවා නැප්තා වලින් අපේ පිරිපහදුවේ නැප්තා වලින්. ඒ කියන්නේ ලංකාවට දල වශයෙන් අපි ලෝකයේ වැඩිම යූරියා පාවිච්චි කරන රටක්. ඒත් මේ අපේ 1,65,000ක් විතර තමයි යූරියා යන්නේ. ඒ වගේ දෙගුණයක් නිෂ්පාදනය කරන්න පුළුවන්. අපනයනය කරන්න පුළුවන්. අවුරුදු 4යි පාවිච්චි කරේ. ඒක ගලවලා යකඩෝල් ටික අන්න දැන් ඒක මේ ඩුබායි වල ෆැක්ටරි හදලා දැන් ඒගොල්ලෝ යූරියා හදලා විකුණනවා. කවුද ඒක කරේ? අපේ මේ රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා කර්මාන්ත ඇමති වෙලා ඉද්දි. කර්මාන්ත ඇමති දෙය හඳුරන්නේ මේ රටේ වැදගත්ම කර්මාන්තයක් අවුරුදු 4ක් දුවපු කර්මාන්තයක් ගලවලා යකඩෝල්ට විකුණනවා. දැන් එතුමා ඒව ගැන යම් පාපොච්චාරණයක් තියෙන්න ඕන. මම අවිධිමත් ඩොලර් මිලියන 12500ක් අවුරුදු 5ක් ඇතුළත අරගෙන මේ අවුල හැදුවා. මං ආයේ ඒව කරන්නේ නැහැ, අපි ඒව කරන්න ඉඩ තියන්නේ නැහැ. මන් 2017 මේ පනත ගෙනල්ලා කළු වෙළඳ පොළ හදලා මේ අවුල හැදුවා. මං ඒක දැන් නිවැරදි කරනවා. මං ආයේ කර්මාන්ත පද්ධතිය නැකිටවනවා අර වගේ කර්මාන්ත යකඩෝල්ට විකුණලා එහෙම කරන්නේ නැහැ. මේ මෙතුමා වගේ මේ දේශීය ආයෝජකයන්ගේ මෙතුමා උපයන හැම ඩොලර් එකක්ම හරියට ගේනවා මෙතුමා. හැබැයි ඒක 100%ක් රුපියල් වලට හරවනවා. හොරෙන් ගේන්නේ නැති අයට කිසි ප්‍රශ්නයක් නැහැ. ගේන මිනිහාගේ තමයි අරක හදිස්සියේ වෙන මැෂිමක් මිලදී ගන්න හරි මොන හරි අමුද්‍රව්‍යයක් ගන්න හරි ඒක පාවිච්චි කරන්න බෑ. ඒතර මෙහෙම තියෙද්දි ආපනයනකරුවා ආයි ඩොලර් ගේන්නේ නැතුව ඉන්න බලනවා. ඒතර මේ කර්මාන්තේ මෙතුමා එක්ක සාකච්ඡා කරලා රාජ්‍ය ආයතනයකින් බැංකුවකින් ඩොලර් මිලියන 100ක් කියන්නේ සොච්චම. හරි. ඒක ආයෝජනය කරා නම් ඔය සංචාරක කර්මාන්තයෙන් හොයනවට වඩා අවුරුදු දෙක තුනකින් හොයන්න පුළුවන් ඩොලර් මිලියන 5000ක්. ඒක මිතුම මිනරන් කර්මාන්තය. ඒක අපි අර යෝජනාවල ඒවා කියලා තියෙනවා. හරියට 1 2 3 4 ඔය අමති මණ්ඩලයට නෙමෙයි ඔය ඒතුමාගේ ඔක්කොම නිලධාරීන්ටත් පුළුවන් අපි අභියෝගාත්මකව මේක හොඳ නැත්තම් ඊට වඩා හොඳ එකක් කියපල්ලා කියලා තමයි අපි ඒක දැම්මේ. හැබැයි අද වෙනකන් ඒක සැලකිල්ලට ගන්න නැහැ. ජාතික ප්‍රතිපත්ති කියලා මහජනයා කතා කරනවා. එහෙම ප්‍රතිපත්තියක් මේ අර්බුදයෙන් ගොඩ එන්නේ කොහොමද කියලා අපි ඉදිරිපත් කරලා තියෙනවා. ඒ සම්බන්ධයෙන් උත්තරයකුත් නැහැ. ඒක වැරදි නම් හොඳ එක මේකයි කියලා කියන්නෙත් නැහැ. සාකච්ඡාවකුත් නෑ. අපි දැන් බලමු දැන් කල් සීමා තියෙන්න පුළුවන් නේ. දැන් අද නේ දිවුරුම් දුන්නේ. දැන් අලුත් කණ්ඩායම. හැබැයි දැන් අපි දැක්ක මේ අපි ගමුකෝ පහුගිය අවුරුදු කීපය තුළ සාමාන්‍යයෙන් යහපාලන ආණ්ඩුව තමයි ටිකක් ආందోලනාත්මකව රාජපක්ෂ ආණ්ඩුවෙන් ගැලවිලා ආපු සන්ධානය. අපි දැක්ක දින 100 වැඩසටහන කියලා එකක් අපි ඒ බලයට පත් වුණු ටිකේ වේගයෙන් ගියා. ඊට පස්සේ ඒ වැඩසටහන ටිකක් බොහෝ විවේචන මැද්දේ ඒවා වෙන පැත්තකට ගමන් කළා. ඊට පස්සේ මේ රාජපක්ෂ ආණ්ඩුව බලයට පත් වෙන ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයා බලයට පත් වුණාන් පස්සේ ආය ආවා ගම සමග පිළිසඳරක් මගේ වැඩසටහන් එහෙම ආවා. තාම අපි මුල් ටිකේ දකින්නවා මේ දැන් බිමේ වැඩ පටන් ගන්නවා. දැන් බිමේ ඉඳන් ඉස්සරහට එනවා. ඒ වගේ දැන් මේ සංසන්දනාත්මකව ගත්තාම මේ මුල් ටිකේ ටිකක් අපිට ටිකක් හුස්ම ගන්න ඉඩ දෙනවා. ඊට පස්සේ කොතනට යනවද කියලා අපි දන්නේ නැහැ. මේ ගන්න ණය ඊට පස්සේ පත් වෙන එකට කොහොම ගෙවන්න වෙයිද අපි දන්නේත් නැහැ. ඉතින් අපි දන්නේ නැහැ. අපි කොහොමද බලමු ආණ්ඩුවේ හැසිරීම ජනාධිපතිවරයාගේ හැසිරීම අපිට තියෙන විනිශ්චය කරන්න. අපි මාධ්‍යවේදීන් අපි මාධ්‍යකරුවන් අපි බලනවා ඔවුන් ඓතිහාසිකව පොරොන්දු දුන් මිනිස්සු ක්‍රමවේදයේ වෙනසක් වෙලත් නැහැ. මිනිස්සුගේ වෙනසක් වෙලත් නැහැ. ඒකෝට අපි හැබැයි දින වෙනස් වෙලා තියෙනවා. කාලය ගෙවිලා ගත වෙලා තියෙනවා. අපි කාලය නාස්ති කරලා තියෙනවා ඇත්තටම. ඒ කාලය ශ්‍රී ලංකාවේ වැඩ කරා නම් මේ පාරවල් වල හිටපු මිනිස්සු වැඩ කරා නම් මම හිතන්නේ ලොකු මුදලක් ජාතික වශයෙන් අපි හම්බ කරන්න තිබුණා. මීට වඩා ජීවිත වෙනස් වෙන්න තිබුණා. අපි යනවා ඊළඟ විරාමයට අවසන් විරාමයට දෙන්න අප සමග නින්නාද සමගයි ඔබ ඉන්නේ සිදුවීම් පවතින දේශපාලන වෙනස කුමක්දයි පිළිබඳවයි අපි අද කතා බහ කරමින් ඉන්නේ. සිදුවීම් පවතින දේශපාලනික වෙනස කුමක්ද? දැන් බොහෝ වෙනස්කම් සිද්ධ වෙලා ඉවරයි. අපේ ජීවිතවල විතරයි වෙනස සිද්ධ නොවුනේ. දැන් ඒක තමයි මෙතන ඉතුරු වෙලා තියෙන ප්‍රශ්නේ. දැන් අපි ඓතිහාසිකව අපි දේශපාලන වෙනස්කම් කරපු මිනිස්සු. දැන්
මේ ජනාධිපතිවරයා නම් අපි ඡන්ද දීලා නෙමෙයි පත් කළේ. දැන් එළියේ ජනමතයක් වෙනම හැදිලා තියෙනවා. දැන් මේක පීනු වෙච්ච ජනවරමක් කියලා. ඒ කියන්නේ අපි ඉතිහාසයේ තමයි යම් දවසක මේ ආණ්ඩුව හැදුවේ, මේ පාර්ලිමේන්තුව හැදුවේ, පාර්ලිමේන්තුවේ මැතිවරණවරු පත් කරේ. තත්ත්වය දැන් වෙනස්. හැබැයි මේ ආය අලුතෙන් මැතිවරණයක් ආවොත් මුළුමනින්ම මේ පාර්ලිමේන්තුව වෙනස් වෙයි. මොකද අපිට එහෙම පුළුවන්ද මේ ක්‍රමය ඇතුළේ එහෙම පුළුවන්ද? එතකොට අපි සමහර අය කියනවා මේ පාර්ලිමේන්තුවෙන් පිට අපිට ආණ්ඩුවක් හදන්න ඕනේ කියලා කතාවක් යනවා. ඒක දේශපාලනික වශයෙන් මේ එහෙම අපිට කරන්න පුළුවන්ද කියන ඉඩකඩ අපි චුට්ටක් කතා කළ යුතුයි අද දවසේ. නැත්තම් මේ අලුත්ම තත්ත්වයන් ඇතුලේ සිදුවෙන සාකච්ඡා මේවා. හැබැයි අපි මේ ගැන ඔබේ අවධානයට යොමු කරන්න ඕන කාරණා බොහොමයක් තියෙනවා. මේක ඇත්තටම කාලේ ප්‍රමාණවත් නැහැ අපිට මේක කළමනාකරණය කරන්න ඒ තරමට සංකීර්ණයි. දැන් ඉංජිනේරු කීර්ති වික්‍රමරත්න මහත්තයා අපි තාම වැදගත් තැනක නැවතිලා හිටියේ. මොකද මේ රටේ මේ ප්‍රශ්නේ පටන් ගත්තෙම මේ මා කලින් කිව්වා වගේ මේ ආර්ථික ප්‍රශ්නේ හේතු කොටගෙන. ඒතකොට දැන් මේකෙදි ප්‍රධාන කාරණයක් තමයි මේ විදුලිය. අපි කාලයක් කරවලේ හිටියා විශාල කාලයක්. දැන් මේ ප්‍රශ්නෙකුත් ඇහුවා. ඒ ප්‍රශ්නෙට උත්තර දෙයි කියලා හිතනවා. එතුමා බලාගෙනත් ඇති අපිට එතුමා මේ උත්තරේ ලැබෙනකන්. දැන් මේ අතර විදුලි බලය සහ මේ විදුලිය නිෂ්පාදනය කිරීමේදී අපිට වැරදුණු තැන් බොහෝ තිබුණා නේද? ඒක දැන් මේ අපි ඇත්තටම ඒවා හදාගත්තේ නෑ නේද? ඒවා ඉස්සරහට හදාගන්න පුළුවන් වෙයිද අපිට? ඔව් ගමගේ මැතිතුමා මට ඉස්සෙල්ලාම පොඩ්ඩක් විනාඩියක් දෙන්න අර සරත් මැතිතුමා මහනුවරින් ඇහුවා එතුමාලට ඒ පොල් කර්මාන්තය කරද්දී විවිධ ගැටලු ඇති වෙනවයි කියලා. ඇත්තටම මේ සියලුම ගැටලු ඉතාමත්ම සූක්ෂම විදිහට රටට ආදරය නොකරන පිරිස් විසින් සංවිධානය කරලා රජයේවල් මත පටවපු දේවල් ජාතික ප්‍රතිපත්ති නැති කරලා ඒවා එන්න මේවා කළා. මොකද අපේ වසන්ත බණ්ඩාර මැතිතුමාලා ජාතික සංවිධානයට සම්බන්ධ වෙලා අපේනුත් අදහස් විමසලා ඇත්තටම මේ තියෙන අර්බුදය මත කොහොමද රටක් ගොඩ එන්නේ කියන ප්‍රතිපත්ති මාලාවක් හැදුවා. ඒක අපි දේශපාලනික වශයෙන් නෙමෙයි රටට ආදරය කරන මිනිස්සු හැටියට අපි ඒක හදලා බාර දුන්නා. හැබැයි ඒ වගේ ජාතික ප්‍රතිපත්තිය හදලා තියෙනවා. කාට හරි ඒ ගැන අවශ්‍ය නම් අපිත් එක්ක සාකච්ඡා කරන්න පුළුවන්. අපි එතුමාලට ලැබෙන්න සලසන්න පුළුවන් ඒ ජාතික ප්‍රතිපත්තිය වෙනුවෙන්. හැබැයි ඒ ජාති ප්‍රතිපත්තියන් නැති නිසාම තමයි උදාහරණයක් හැටියට මේ අපේ ජනතාවට කියලා තියෙනවා රජයේ රස්සාවක් කරන්න කියලා. ඇත්තටම ඒ කරන්නේ රජයේ රස්සාවක් කරන්න කියන එක තුලම තියෙන්නේ මේ රටේ ආර්ථිකයක් වැටවීම. මොකද රටකට රජයකට ඒක සර්විස් ප්‍රොවයිඩර් කෙනෙක් පමණයි යම් බර වැඩි. ඔව් ඊටාත්ම පොඩි වපසරියක වැඩ කරන්නේ. එතකොට ඒ රටක මිනිස්සු භාගයක් රජයේ වැඩ කරන්න ගියොත් ඒ රට අනිවාර්යෙන් වැටෙනවා. ඒවා ඊටාත්ම සූක්ෂම මම නම් කියන්නේ කවුරු කෙසේ කිව්වත් ඒවා ඊටාත්ම සූක්ෂමව ප්ලෑන් කරලා කරන දේවල් රටක ආර්ථිකයක් වටන්න. එහෙම ඒක නිසා තමයි එතුමාට තමුන්ගේ පොල්වත්තේ වැඩි පඩියක් දුන්නක් මිනිහෙක් වැඩ කරන්න මෙයා වෙන්නේ. එතෙන්දි ඉතින් මාධ්‍යයේ ඉඳලා විවිධ ක්ෂේත්‍රයකට සම්බන්ධ වෙලා තමයි ඉතාමත්ම සාහසිකව ඒක කරන්නේ. ඒක අධ්‍යාපනයේ ඉඳලා ඒ විදිහට ඒක මෙයා කරනවා. ඊට පස්සේ ජනමනස ගොඩනගනවා අපි වැඩ කරන්න ඕනේ රජයේ රස්සාවක් කරන්න ඕනේ. එතකොට රජයේ රස්සාවක් කරනවා කියන්නේ ඒක රටට බරක්. මොකද එච්චර මිනිස්සු අවශ්‍ය නැහැ. හැබැයි අපිට ඊට වැඩිය පඩියක් ගන්න පුළුවන් වෙන ප්ලාන්ටේෂන් එකක හෝ වෙන දෙයක් කරනවා නම් ඒක වළක්වනවා. ඒ වගේ මේක වළක්වනවා. ඊට පස්සේ ඒකට අදලා තියෙනවා කම්කරු නීති. එතකොට හාම්පුතෙකොට ඒ ආයතනයක් කරගෙන යන්න බැරි විදිහට අධික බරක් පටනවා. ඒකට ඒ නීති හදලා ඒක ඉතාමත්ම සූක්ෂම විදිහට සිද්ධ වෙනවා. ඊට පස්සේ ඒකට නඩුවක් දැම්මොත් අර මිනිස්සයාට තමුගේ රස්සාව කරන්න බෑ. තමුගේ ආයතනය පවත්වාගෙන යන්න බෑ. මිනිස්සු ධම්මල වෙනම නඩු ධම්මනවා. හොඳට පවතින ආයතනය වට්ටන්න වෙනම ඊට පස්සේ ඒකට වෙනම නීතිඥවරු ඉන්නවා කතා කරන්න. ඒ වගේ මේ රටේ ආර්ථිකය වට්ටන්න ඉතාමත්ම සූක්ෂම විදිහට ඉතාමත්ම විවිධ අංශවලින් ගොඩපු දැල් ගොඩක් තියෙනවා. ඉතින් මේක තේරුම් ගන්න නැතුව මේ රට ගොඩ ගන්න බෑ ඇත්තටම. ඉතින් අවාසනාවකට ජර්මනිය වගේ සහ දියුණු රටවල් වල ඒ පාර්ලිමේන්තුව හෝ ඒ විධායක ඒගොල්ලන් කෙසේ හිටියත් ඒගොල්ලන්ට උපදේශකවරු ඉන්නවා. ඒගොල්ලෝ අඩු ගන්න මේවා දන්නවා.
ඉතින් ඒ දන්න මිනිස්සු මේ රටේ දේශපාලනඥයෝ තමයි හැමදේම කරන්නේ. ඒකට ඒගොල්ලන්ට දැනගන්නත් බෑ. ඒගොල්ලෝ මහාචාර්යවරයෙක් වුණත් එයා ඒ සබ්ජෙක්ට් එක විතරයි දන්නේ. හැබැයි එයාට ඒ වටාපිටාවේ තියෙන දේ දන්නේ නැහැ. හැබැයි එයාට ඒ රටවල ඒකට විවිධ පිරිස් ඉන්නවා. ඒගොල්ලෝ කියන දේ තමයි අර මිනිස්සු පිළිගන්නේ. දැන් මෙහි කොහොමද දේශපාලනඥයෙක් ඒක පිළිගන්නේ නැහැනේ. එයා හැමදේම දන්න හැටියට ඉන්නේ. ඉතින් ඒ වෙනස වෙන්න අවශ්‍යයි. ඉතින් ඒක නොවන තාක්කල් අපි ආර්ථික වශයෙන් වැටෙනවා. එතකොට ඔබතුමාගේ බලශක්ති ප්‍රශ්නෙට අනිත් මහත්මයා කිව්වා අපිට කැලණිගඟේ තියෙන දළදාතාව පාවිච්චි ගන්න පුළුවන් කියලා. ඇත්තටම ලෝකේ දියුණු කියන රටවල යුරෝපේ හැම ගොඩක් ඔය ලෝ හෙඩ් පවර් ප්ලාන්ට්ස් තියෙනවා. ඇත්තටම ඒ හරහා අතිවිශාල ජල විදුලියක් අපිට නිෂ්පාදනය කරන්න ඇත්තටම පුළුවන්. ඉතින් ඒ වගේ දේවල් කිරීමට ඒ විතරක් නෙමෙයි දැනට මහවැලි ව්‍යාපෘති ටිකේම තව ඉතාමත්ම ලේසියෙන් ඒක මොකද ඔක්කොම ග්‍රිඩ් සිස්ටම්ස් ඔක්කොම තියෙනවා. ඒකට අපි අර සෝලා දාලා ඉවරලා මේ කැච්මන්ට් ඒක පම්ප් ස්ටෝරේජ් හැටියට පාවිච්චි කරමු කියලා අපි ගොඩක් අදහස් දීලා තිනවා. ඒ හරහා අපිට විශාල වියදමක් නැතුව අති දැවැන්ත මුදලක් ඉතුරු කිරීමේ හැකියාව තියෙනවා මේ හයිඩ්‍රෝ පවර් හරහාම. ඉතින් ඒව කවුරුවත් ක්‍රියාත්මක කරන්නේ නැති එක තමයි ප්‍රශ්නේ. ඉතින් ඒ අදහස් ටික ගොනු කරගෙන ඉවරලා ඒ ටික කර යුතුයි. ඒක කරන්න කොන්ද ගෙලින් තියෙන්න ඕනේ. මොකද ඔය හැමතැනදීම අවසාන වශයෙන් ඩීසල් සහ ගල් අඟුරු සහ මේ රට වට්ටන්න ඉන්න පිරිස් ඉතාමත්ම බලගතුව ඉන්නවා. ඒක අගමැති වෙන්න පුළුවන්, ජනාධිපති වෙන්න පුළුවන්, ඇමති වෙන්න පුළුවන්. ඒගොල්ලන්ට විවිධ ආකාරයෙන් ඒගොල්ලන්ට බලපෑම් ඇති කරලා ඒව නවත්තනවා. ඉතින් මේ හැම දෙයකටම මූණ දෙන්න පුළුවන්. ඒ හැමදේම ගැන දන්න මිනිස්සු ටිකක් මෙතන ඉන්න ඕනේ. මේ කවුරු දේශපාලන වශයෙන් පත් වුණත් ඔබතුමාට දැන් උදව් කළොත් මේ අලුත් ජනාධිපතිවරයා සහ මේ ආණ්ඩුව යටතේ කවුරු හරි උදව් කළොත් ඔබතුමා කියවනේ මේ පහුගිය කාලේ මට තා කෙටි කාලයකදී මේ රටේ ණය ටික නිදහස් කරගන්න පුළුවන් කියලා. ඒ අරමුණේ ඔබතුමා සහාය දෙනවද ජාතිය ගොඩ ගැනීම සඳහා මේ ජාතිය නගා සිටීම සඳහා? මොකද ඔබතුමාගේ මේ ඔබතුමා මම හිතන්නේ ලෝකේ හොඳම මිනිරන් තියෙන බිම අයිති ඔබතුමාට. රාගෙදර පතල. ඒතකොට දැන් මේ බිම මේකේ තියෙන තැම්පතු කියන්නේ මේ තැම්පතු අපිට ගොඩ ගත්තාම ඒ ගොඩ අරන් අමුද්‍රව්‍ය හැටියට විතරක් නෙමෙයි ඒවා වටිනාකම් එකතු කරලා ඒවා ග්‍රැෆීන් බවට පත් කරලා ඔබතුමා මේක අපට එන කරන්න සූදානම්. ඔබතුමා එක දැන් මම හිතන්නේ අපි දන්නේ නැහැ කොතනද ඒක නැවතුනේ කියලා. දැන් ඉස්සරහට ඔබතුමා ඒ සම්බන්ධව අදහසක් තියෙනවද මේක ඉස්සරහට කරන්න පුළුවන්ද මේ රට ආය ඩොලර් ඕන කාලයක්? ඊට අදාළ වැඩ කටයුතු අපි දිගටම ක්‍රියාත්මක කරනවා. අපිට ඒ කිරීමේ හැකියාව, ශක්තිය සහ දැනුම සහ අවශ්‍ය පටාපිටාව තියෙනවා. ඒකට ඇත්තටම අපේ වසන්ත දොස්තර මැතිතුමා කිව්වාගේ අපිට ඒකට රජයේ පැත්තෙන් යම්කිසි සහයෝගයක් තියෙනවා නම් අපිට ඉතාමත්ම පහසුවෙන් ඒ දේ කරන්න පුළුවන්. රජයේ සහායක නැතුවත් අපිට කර්මාන්ත අමාත්‍යාංශයේ මේ ලේකම්තුමා ඇතුළේ පිරිසගේ සහයෝගය ලැබෙනවා. හැබැයි දැන් මම මේක කිව්වම සමහරට පහුවිදා එතුමාවත් ගෙදර යවන්න පුළුවන් තත්ත්වේ රටට ආදරේ නොකරන පිරිස් හරි බලගතු. ඔබතුමාලා හැමතිස්සෙම හිතන්න අවශ්‍යයි මේක ටීවී එකේ බලයින සීල දෙනා දැනගන්න අවශ්‍යයි. මේ අපි කරන්න හදන්නේ අපි මෙතන ඉන්න මේ රටට ආදරය කරන පිරිස් යමක් කරන්න හදනකොට ඒක නවත්තන්න අතිවිශාල පිරිසක් ඉන්නවා. ඉතින් ඒ වගේම මෙතුමා කිව්වාගේ අපේ account වලට සල්ලි එනකොට ඒ ටික කෙලින්ම පහුවදාම ඩොලර් රුපියල් ටිකට මාරු කරනවා. අපිට අවශ්‍ය ඩොලර් ටිකක් තියාගන්න බෑ. හැබැයි ඒකේ සරදම කියන්නේ මේ රටේ ඒ බැංකු වලින් තවත් ණය අරගෙන පිට රටට ඒ ටිකත් ගෙනහිල්ලා මේ රටේ තියෙන සල්ලි ටික විතරක් නෙමෙයි ඒගොල්ලන්ගේ එන්න තියෙන සල්ලි ටික සහ මේ රටේ සල්ලි ටිකත් ගෙනහිල්ලා වෙන රටවලට ඩම්ප් කරලා තියෙන මිනිස්සුන්ට නීතියේ කිසිම ප්‍රශ්නිකුත් නැහැ. ඉතින් ඒ නීති ටික වෙනස් වෙනකල් මේ රට දියුණු කරන්නත් අනිවාර්යෙන් බෑ. ඒක මම හිතනවා මේ දැන් ඉන්න ජනාධිපතිතුමා ඒක තේරුම් අරන් සහ මුදල් ඇමතුමා ඒ දේ කරයි කියලා. සමහර මම හිතන්නේ උදව් කිරීම යනු බාධා නොකිරීම කියලා සමහර තැනක මේ අපිට කියන්න පුළුවන්. ඔව් අපිට එහෙම නොකරේත් අපේ කර්මාන්තය අපේ ග්‍රැෆයිට් කර්මාන්තය සහ බැටරි කර්මාන්තය අපි ඉදිරියට ගෙනියනවා. ඒකට ඇත්තටම බාධා කරන එක නැවැත්තුවොත් මේකට මොකද මේක සමහර පිරිස් හිතාගෙන ඉන්නවා මේ රටේ තියෙන සියලුම පොළවේ තියෙන දේවල් ඒගොල්ලන්ගේ පවුලකට දෙකකට අයිති වෙන්න ඕනයි කියලා. ඉතින් ඒගොල්ලන්ගේ නැත්තම් ආගමික කොටසකට අයිති වෙන්න ඕන කියලා. එහෙම වෙන්න බෑ. මම කියන්නේ මේක මේ 2,20,00,000ටම අයිති මගේ පතලේ දේපල. ඉතින් අපි උත්සාහ කරන්නේ ඒකේ උඩරින් වැලියු ඇඩිෂන් කරන් මොකද තර්කයක් නැහැ ඒකේ පුද්ගලික අයිතිකාරයයික රට්ටම අයිති කියනවා නම් ඒ කියන්නේ අපිට තර්කයක් දාන්න බෑනේ මේ අපි බලමු ඉස්සරහට ඒ ඔබතුමා කියපු කාරණේ වැදගත්ම කාරණේ තමයි උදව් කිරීම සමානයි බාධා නොකිරීම. ඒක ටිකක් අපි හිතමු. මොකද ඓතිහාසිකව මේ රටේ සමහර දේවල් ගොඩනගෙනකොට ඉතා කුඩා කර්මාන්තේ පවා තාම කුඩා හාල් මොල් හිමියා, වී මොල් හිමියා
මේ කර්මාන්ත හැම එකක්ම බිමේ ආරම්භ වෙනකොට මේ ඒක උදව් කිරීම කියලා කියන්නේ මේ ඒක බංකොලොත් කිරීමට උදව් වීම නෙවෙයි. ඒක අපි අනිවාර්යෙන් මතක් කළ යුත්තක්. ඒ සඳහා සියලුම බැංකු සීරුවෙන් අවධානයෙන් මූල්‍ය වෙළඳපොළ එදිහාට හැරිලා දෙපයින් හිටගන්න අපේ කර්මාන්තකරුවට අපේ නිෂ්පාදකයාට අපේ අපනයනකරුවට උදව් කළ යුතුයි කියන කාරණේ අපි අවධාරණයෙන් කියනවා. සුමිත් මහත්මයා මෙතුමට අවස්ථාවක් දෙන්න ඕනේ. තාම කෙටියෙන් ඔබතුමාගේ විමසන්නේ දැන් ඔබතුමා හැමදාම කියන කාරණේ තමයි හෙට එච්චර කලුවර නැහැ කියලා. පෞද්ගලිකවත් ඔබතුමන් එක හම්බුනහම කියනවා. දැන් එහෙම කියන්න බෑ මෙතුමා කියන හැටියට. දැන් මේ ලොකු අවධාරණයක් තියෙන්නේ දැන්. එකක් තමයි මේ ගත්ත ණය ප්‍රමාණය ගෙවන්න ඕන. ඒ මැදිවට තව ණය කන්දරාවක් ගැනීමට නියමිතව විය යුතුයි නියත වශයෙන්ම මේ ප්‍රශ්නේ විසඳ ගන්න. තෙල් ටික අඛණ්ඩව සපයන්න නම් මාසයක් අපි බරපතල විදිහට ණය ගත යුතුයි කොහෙන් හරි. ඒකට අපිට කොන්දේසි අවශ්‍ය වෙනවා. ඉතින් මේ தත්ත්වය ඇතුලේ මේ කළමනාකරණය කරන්න පුළුවන් වෙයිද මේ පොඩි ආණ්ඩුවට? එහෙමයි. ආණ්ඩුව පොඩිද ලොකුද කියන එක නෙමෙයි ප්‍රශ්නේ. කරන දේ සහ ඒ ඉදිරි වැඩ පිළිවෙල. ඔව් කාටත් පිළිගන්න වෙනවා මේ වැටුණු වලෙන් ගොඩ ගන්න සාමාන්‍ය ඩොලර් බිලියන 3ක 4ක වගේ ගනුදෙනුවක් කරන්න වෙනවා කොහෙන් හරි. ඒයින් පස්සේ හැබැයි මේ ඒකත් එක්ක මේ අපි කියන අනිත් දේවල් මේ අපි වසන්ත මහත්තයලා ඉදිරිපත් කරලා දෙන වැඩපිළිවෙල මේ විදේශ විනිමය ප්‍රතිපත්තීන් වෙනස් කරලා මේ විදේශ විනිමය මේ පනත වෙනස් කරලා ඒ කරන දේවල් මේ අපි කතා කරපු දේවල් කෙරුවොත් ඔව් කොච්චර අමාරු තුනත් මේ අමාරු කන්ද නැග්ගොත් අමාරුවෙන් කන්ද නැග්ගොත් පල්ලමත් වෙන එක ඒ අර්ථයෙන් හෙට එච්චර කලුවර නෑ. වසන්ත බණ්ඩාර මහත්මයා දැන් ඔබ අවසාන වශයෙන් දැන් ඔබකින් විමසන්නේ දැන් ඔබතුමාලා හැමදාම දකින්නවා ටිකක් මේක ටිකක් ප්‍රතිවිරුද්ධව මේ ප්‍රශ්නේ මම අහන්නේ දැන් කෙනෙක් අහන්න පුළුවන් දැන් හැමදාම මේ උදව් කරන්නේ රට දිහා මේ ඊටම සැකෙන් බලනවා. අපිට එහෙම හුදකලා වෙන්න බැරි වෙයි මේ වෙලාවේ. අපිට ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ සහාය ගන්න වෙයි. ඉන්දියාවේ සහාය ගන්න වෙයි. ඒතකොට අසල්වැසි රාජ්‍යයන් සමග අපිට හොඳ හිත පවත්වාගෙන යන්න වෙයි. ඒතකොට කොහොමද මේ ජාත්‍යන්තර සම්බන්ධතා කියන එක එහෙම කළමනාකරණය කරගන්න පුළුවන්? දෙකට දැන් විශේෂයෙන් අග්‍රාමාත්‍ය දැන් අපේ නව ජනාධිපතිවරයා මේ රනිල් වික්‍රමසිංහ මහත්මයා කියන්නේ දැන් එතුමා මේකට එකතු වෙන්න කියලා එතුමා ජාත්‍යන්තරව මේ කට්ටියෙන් ඉල්ලීම් කරනවා ආරාධනා කරනවා. අනික පක්ෂ විපක්ෂ නෑර එතුමා බොහොම වෙනදට වඩා නිකන් විනීත විදිහට ආරාධනා කරනවා එකතු වෙලා මේ ගොඩ ගන්නට කියලා. දැන් ඒක ටිකක් සාධනීය විදිහට දකින්න බැයිද මේ ජාත්‍යන්තර සම්බන්ධතා කියන එකත් අපිට? නෑ එතුමා sannivedanaye දක්ෂයෙක්. එතුමා අපිව අන්දන්න හොඳට දන්නවා. එතුමා ඒක බොහොම ලස්සනට කරනවා. හැබැයි එතුමා මේ පුටුවට ගේන්න මැදිහත් වෙන යම් බලවේගයක් තියෙනවනේ. මේක මේ හැමදාම කියන කුමන්ත්‍රණ න්‍යායයන් නෙවෙයි. ඒකට ඇති වෙන්න මාර කියපු ලේඛන තියෙනවා. එතකොට ඒ අය බලාපොරොත්තු වෙන දේවල් ටිකක් තියෙනවා. ඒ දේවල් ටික මේක කොතනටද අරන් යන්නේ කියන තැනට. මේ රෙජීම් චේන්ජ් කරන්නේ මේ දේශපාලන බලය පෙරලන්නේ නිකන් විනෝදෙට මේ සතියන්තයේ මේ ගොල්ෆ් ගහන්න යනවා වගේ ක්‍රීඩාවක් නෙවෙයි මේක. මේක නිශ්චිත මේ රාජ්‍ය ධනගස්සලා මේක අර යන්න තැනක් තියෙනවා. මේ ඉන්දියාවේ ආර්ථිකය සමග මේක ගැට ගහන්න ඒකට කියනවා මූල්‍ය ඒකාබද්ධකරණය ෆයිනෑන්ෂියල් මර්ජ් ෆිස්කල් මර්ජ් ෆයිනෑන්ෂියල් මර්ජ් කස්ටම් මර්ජ් වගේ ඒක තාක්ෂණික ක්‍රියාවලියක් තියෙනවා. අවසානයේ අපිව බැරිම කරාම අපි ගිය වැඩසටහනකෝ 25 වෙනිදාන් පස්සේ අපි ණයක් නොගව සිටීමට තියෙනවා. ඇමරිකන් හැමිල්ටන් එක්ස්ප්‍රස් බැංකුවේ ඒක නොගෙවුවොත් එහෙම එතැන් සිට අපිට මුහුණ දෙන්න වෙනවා ජාත්‍යන්තර මූල්‍ය වෙළඳපොලේ සුනාමියකට තව ධන ගහන්න වෙනවා. එතකොට තමයි අපිට උත්තර දෙන්නේ අර කියන IMF එකෙන් මිලියන 3000ක් විතර තව මොනවා හරි පොඩි ආධාරයක් දීලා. එතකොට මේ දැන් තෙල් පොලිමේ ඉන්න අය හිතනවා දවස් 5ක් හිටපු කෙනා හිතනවා දවස් 2ක් ඉඳලා හම්බුනොත් අනේ ලොකු දෙයක් කියලා. පොලිම නැතුව හම්බුනොත් තවත් ලොකු දෙයක්. එතකොට ඒගොල්ලන්ගේ ප්‍රශ්නේ ඉවරයි. එතනට මේක ලඝු වෙනවා. මේ අරගල බිමට දැන් භූමිකාවක් නැහැ. ඔවුන්ගේ භූමිකාව තමයි ගෝඨාභය රාජපක්ෂ එළවලා රනිල් වික්‍රමසිංහ මහත්තයා මේ පුටුවේ වාඩි කරන එක. ඒක ඉවරයි දැන්. දැන් ඔවුන්ට තලලා ඔවුන්ව මර්ධනය කරන්නේ අර අනිත් අයටත් පාඩමක් උගන්වන්න. ඊළඟට කරන්න තියෙන වැඩ ටිකක් තියෙනවා එතුමාට. මේ ආර්ථිකයේ වැටෙනකොට අර කියන කරන්සි මර්ජ් ඒ කියන්නේ මූල්‍ය ඒකාබද්ධකරණය, කස්ටම් ඒකාබද්ධකරණය සහ මේ ෆිස්කල් ඒ කියන්නේ අපේ බදු අය කිරීමේ පද්ධතිය ඔක්කොම ඒ කියන්නේ අවසාන වශයෙන් ඉන්දියාවේ මම නිකන් කටට නෝට නෙවෙයි කියන්නේ මේ ජාත්‍යන්තර තියෙන සියලු දේ අධ්‍යයනය කරලා ගමගේ මහත්තයා අපි දවසට පැය අඩු ගානේ 6ක් 7ක් මේවා ගැන කියවනවා හොයනවා මේ ගැන සාක්ෂි තියෙනවා.
තොර මේගොල්ලන්ගේ ගේම් ප්ලෑන් එක තමයි මේ අවුරුදු 2500ක් බැරි වෙච්ච දේ ආක්‍රමණ 13ක් කරලත් බැරි වෙච්ච දේ මේ ආපදාව යොදා ගනිමින් කරන්න. ඒ කියන්නේ අපි ඉන්දියාවේ එක්තරා ආකාරයක අර්ධ යටත් විජිතයක් බවට පත් කරගන්න. අපි ඉන්දියාවේ රුපියල පාවිච්චි කරන තැනට පත් කරන්න. ඉන්දියාවේ අපනයන මත යැපෙන ඉන්දියන් ව්‍යාපාරිකයන්ගේ අනුකම්පාවට යටත් වෙන තැනට ගේන්න. ඊළඟට ඒක ඇමරිකාවේ උමනාවත් එක්ක බද්ධ වෙලා තියෙනවා. ඉතින් ඒ ඔක්කොම කරවන්න තමයි රනිල් වික්‍රමසිංහ මහත්තයා ගෙනාවේ. හැබැයි මේ මට කෙටි උත්තරයක් දෙන්න දැන් අපි සාධනීය විදිහට මේ කාරණේ ගත්තොත් වසන්ත බණ්ඩාර මහත්මයා දැන් රනිල් වික්‍රමසිංහ මහත්මයා කියන්නේ මේ පහුගිය ජනමතයේදී 69 ලක්ෂයක් ඡන්දේ ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ගන්නකොට මෙතුමා තාම නුසුදුස්සෙක් බවට මිනිස්සු ප්‍රතික්ෂේප කරපු කෙනෙක්. ඒතකොට දැන් එළියේ හැදිලා තියෙන ජනමතයේ දැන් එතුමා ජනාධිපති වුණා කියලා මිනිස්සු එකපාරටම හැරෙන්නේ නැහැ. එතකොට දැන් මේ එතුමා දීර්ඝකාලීනව ජනාධිපතිවරයෙක් හැටියට ඉන්නවද නැද්ද කියලා තීන්දුව වෙන්නේ නැහනේ. මාස 6ක් දක්වානේ මේ කාලය තියෙන්නේ. එතකොට දැන් මහජනයාට මේක අවස්ථාවක් නෙවෙයිද මේ ඊට වඩා හොඳ සංවිධානාත්මක රටක් ගොඩනගන්න. දැන් ඔබතුමා ඔය කියන පැත්ත දේශපාලන කණ්ඩායම හරි. අපි මේ සමස්ත මහජනයා රනිල්වාදී කණ්ඩායමක් නෙවෙයිනේ ඉන්නේ. ඔව් දැන් മന്ത്രിවරු ගත්තම මෙතුමා පත් වෙන්නේ മന്ത്രിවරුන්ගේ ඡන්දෙන්නේ. ඒතර മന്ത്രിවරුන්ට ඡන්ද දෙන්න හේතු කීපයක් තිබ්බා. පළවෙනි එක තමයි ආරක්ෂාව පිළිබඳ සහතිකේ. මැයි 9 වෙනිදා භීෂණයෙන් පස්සේ මේ മന്ത്രിවරු විශාල අපිට ආයි ගමට යන්න බෑ, ඡන්දයක් කරන්න බෑ. බරපතල තත්ත්වයක්. ඒ භීෂණයෙන් ආපු මානසික බාධකය රනිල් වික්‍රමසිංහ මහත්තයාට වාසියක් වුණා. මම මේක මට්ටු කරනවා. 89 මට්ටු කරා වගේ මට්ටු කරනවා. උඹලා බය වෙන්න එපා. අන්න එහෙනම් එතුමාට ඡන්ද දෙන්න හේතුවක් තියෙනවා. ඊළඟට ඡන්දය කලින් තියන්නේ නැහැ. වෙන කෙනෙක් ආවොත් මේ උද්ඝෝෂණ ASCII බයට ඡන්දය කලින් තියයි නෑ. රනිල් වික්‍රමසිංහ එහෙම නෑ. ඒවට බය නෑ. ඡන්දේ තියෙන නියම දිනේට. මේගොල්ලෝ කැමති නෑ ඡන්දේ කලින් එනවට. එහෙනම් රනිල් වික්‍රමසිංහ මහත්තයා ගේන්න ඕන. තුන්වෙනි එක මුදල්. බැසිල් රාජපක්ෂ මහත්මයා මේ තමන්ට ආරක්ෂාව තියෙන රනිල් වික්‍රමසිංහ මහත්තයා බලයේ හිටියොත් තමයි කියලා ඒක ගේන්න ඒ පක්ෂෙනුත් නිල වශයෙන් නිවේදනය කර විශාල වශයෙන් මුදල් හුවමාරුණා කියලා සාක්ෂි තියෙනවා. ඊළඟට එතුමාලගේ රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ පැත්තේ කැම්පේන් එක බොහොම දියුණු කැම්පේන් එකක්. පුද්ගලයන්ට තනි තනිව කතා කරලා ඒ ඩලස් සලත්පුර මහත්තයාගේ කැම්පේන් එක දුප්පත් කැම්පේන් එකක්. එහෙම ලොකු මෙහෙයුමක් තිබුණේ නැහැ. මේක ජාත්‍යන්තර මෙහෙයුමක්. ඉතින් කොහොමද පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ගේ ඡන්දයෙන් තමයි පත් උනේ. ඒ විශ්වාසය කරයි අර කියන සහතිකයේ දෙයි ආරක්ෂාව දෙයි ඡන්දේ කල්දා ඒව ඔක්කොම කරයි. හැබැයි රටේ ප්‍රශ්නේ අර්බුදේ විසඳනවා කියන්න නම් අපිට පිළිගත හැකි වෙන්නේ අර කියන යෝජනාවලිය මම මෙන්න මේ ප්‍රශ්න විසඳන්නේ මෙහෙමයි කියලා රටට ඉදිරිපත් කරනවා. ඒක නොකරන තාක්කල් අපි සක්‍රදේවේන්ද්‍රයා එතුමාට මැජික් පොල්ලක් දෙයි කියලා විශ්වාස කරන්නේ නැහැ. තාම එතුමා කියලා නැහැ මං ඇවිල්ලා ප්‍රශ්න විසඳන්නේ කොහොමද කියලා. මාස දෙකක් අගමැතිවරයා හිටියා ඒත් කිව්වේ නැහැ. දැන් අපි බලමු ජනාධිපති වෙලා කොච්චර කල් ගන්නවද මේ කියන්නේ කියලා. එනිසා ජනතාව හොඳාකාරවම දන්න කාරණයක් තමයි මේ ජනාධිපතිවරයා පත්වෙන්නේ මහජනයාගෙන් පවා ප්‍රතික්ෂේප වෙච්ච මන්ත්‍රී කණ්ඩායම. ඔබ දන්නවා දේශපාලඥයාට දේශපාලන මන්ත්‍රීවරුන්ට නැත්නම් දේශපාලනඥයන්ට මේ වෙලාවේ සමාජයේ තියෙන බලය ඔවුන් සමග හිටපු කණ්ඩායම් ඒ රැස්මාලා ඒ රැස්වලලු ඔක්කොම ඊටාම අවාසනාවන්ත විදිහට බොහෝ අය ගැලවිලා. එවැනි අය ඒ අයගේ කණ්ඩායමෙන් පත්වෙන බොහොම හුදකලාව පත්වෙන රජෙක් තමයි මේ පත් කරගත්තේ. හැබැයි මහජනයා යම් ප්‍රමාණයකට ඉවසීමෙන් ප්‍රජාතන්ත්‍රවාදී ප්‍රවාහයක් ඇතුලේ මේ තියෙන ක්‍රමේ ඔස්සේ ඔවුන්ගේ ජයග්‍රහණය ඉදිරියට ජනමතය ඉස්සරහට ගේන්න අවශ්‍යයි. ඔවුන්ගේ දේශපාලන සවිඥානිකත්වය වැඩි කරගන්න අවශ්‍යයි. ඒ නිසා වඩා නිවැරදි දේශපාලන කියවීමකට රට ගෙනියන්න අවශ්‍යයි කියලා අපි කල්පනා කරනවා ඉදිරියේදී තත්ත්වයන් වෙනස් කර ගැනීම සඳහා. සිදුවීම් පවතින දේශපාලනික වෙනස කුමක්ද මේක ඔබට අධ්‍යයනය කරන්න පුළුවන්. ඔබට හොඳ ගෙදර වැඩක් වෙන්න මේ කාලය තුල. ස්තුතියි වෛද්‍ය වසන්ත බණ්ඩාර මහත්මයා දේශපාලන ප්‍රතිමානයේ කතා බහ කළාට ඒත් එක්කම ආර්ථිකය සහ මේ බලශක්තිය පිළිබඳ විශේෂඥවරයෙක් ඉංජිනේරු කීර්ති වික්‍රමරත්න මහත්මයා ස්තුතියි රට මැදට පැමිණියාට. තාමත් තෙල් අර්බුදයේ විසඳී නැති වෙලාවක වෛද්‍ය සුමිත් පණ්‍යාරච්චි මහත්මයා ස්තුතියි සංවාදයේ පෝෂණය කළාට. හිතවතුනි අපිට දැනෙන්න පුළුවන් ප්‍රශ්න විසඳුණා කියලා. හැබැයි ඒ විසඳිලා නෙවෙයි. ඒ අපිට తాවකාලිකව වේදනානාශකයක් තමයි ඒ ලැබිලා තියෙන්නේ. ඒ නිසා වේදනාව යටපත් වුණාට රෝග නිදානය සුවපත් නොවෙන්න පුළුවන්. ඒ නිසා වඩා මේ රෝග නිදානය හඳුනගෙන ඊට ප්‍රතිකාර කිරීම තමයි අපේ නිවැරදි ප්‍රතිකාර ක්‍රමය විය යුත්තේ. දේශපාලන ප්‍රතිකාරයක් නම්
ඒ අපි නියත වශයෙන් මෙසේ කළ යුතුමයි. ඒට විසඳුමක් නැහැ හිතතුනේ. යහපත් රටක් අනාගතයක් බලාපොරොත්තුෙන් අපි හැමදාම නින්නාද සජීවී සංවාදයේ ඔස්සේ ඔබ මුණ ගැහෙනවා. යලිත් ඔබ හමු වෙනවා. අපේ අරගලය හැමදාම ඔබත් එක්ක ඉන්නවා කියන කාරණෙත් එක්කම අපි සමු ගන්නවා. ඔබට ජයග්‍රහීට දවසක් අපි ගෙල්ලන්නම්. තෙරුවන් සරණයි.